සාදු 2021 වසරේ 10 වෙනි මාසේ 24 වෙනිදා භාවනා වැඩසටහන ශ්‍රද්ධාවන්ත ප්‍රඥාවන්ත ගුණගරුක වාසනාවන්ත පින්වත්නි ගෞරව නාම රාශියක් ලබා දීලා තමයි ඔබ ආමන්ත්‍රණය කරන්නේ මේ ගෞරව නාම පින්නතුනේ සහතික වලින් ලබන සමහර ගෞරව නාම වලට වඩා ශ්‍රේෂ්ඨ ගෞරව නාම දැන් නමට ඉස්සරහින් ආචාර්ය කියන වචනේ කතා කරයි කියලා ඒක නෙමේ ගෞරව නාමය ඊටත් වඩා ප්‍රබල ගෞරව නාමයක් තමයි මේ ශ්‍රද්ධාවන්ත ප්‍රඥාවන්ත ගුණගරුක වාසනාවන්ත පින්වත්නි කියන ගෞරව නාමය. එහෙම නැත්නම් සර් කියන পদවිය ලැබුණත් ඊටත් වැඩි එකක් තමයි මේක. ඒව කවුරු හරි මේ ලෝකේ මිනිස්සුયો විසින් ලබා දෙන දේවල්. නමුත් මේවා බුදුහාමුදුරුවෝ උත්තරීතර මිනිස්සෙකුට ලබා දුන්නු දේවල්. ඉතින් මේ සම්මානය ඔබටත් ගන්න පුළුවන්. ප්‍රඥාවන්ත කියන සම්මානය ලැබෙනවා ප්‍රඥාවන්ත වුණාම. ශ්‍රද්ධාවන්ත කියන නාමය ලැබෙනවා ඔබ ශ්‍රද්ධාවන්ත වුණාම. ගුණගරුක භාවය කියලා කියන්නේ අපේ සිත කය වචනයෙන් කරන කියන දේවල් වලින් ගුණගරුක භාවයක්. ඒ කියන්නේ මෙත් සහගත බවක්. ඒ වගේම ගුණය දැන ගුණ නසන්න නැතුව ගුණයන් වලට ගරු කරනවා. අගුණයන් හොයා යන කෙනෙක් නෙමෙයි ಗುಣ හොයලා ගුණවලට ගරු කරනවා ගුණගරුක ඕනම මිනිස්සෙගේ ජීවිතේ අගුණ දුර්වලකම් තියෙන්නත් පුළුවන් නමුත් මේ අගුණ දුර්වලකම් හොයාගෙන යන කෙනෙක් නෙමෙයි ගුණගරුක කෙනා ගුණයන්ට ගරු කරනවා සත්‍ය ගරුක වෙනවා අන්න ඒකයි ගුණගරුක භාවය කියලා කියන්නේ ඒ කියන්නේ මල් වත්තට ගියත් කුණු ගොඩක් හොයා ඉන්න මිනිස්සුත් ඉන්නවා. ඒකේ ලස්සන මල් බලන, ගහකොළ බලන, පරිසරය බලන මිනිස්සුත් ඉන්නවා. ඉතින් ඒ වගේ පෙනුතුනේ අපි ගුණගරුක භාවයක් ඇති කර ගන්න ඕන. ඒ වගේම වාසනාවන්ත, අවාසනාවන්ත නෙමෙයි පින්වත්නි. වාසනාවන්තයි. ඇස කන නාසය දිව ශරීරය ලබලා හොඳට කල්පනා ශක්තිය ලබලා රූප සම්පත්තියක් ලබලා මානසික දුර්වලතාවයන් නැතුව මේ ජීවත් වෙන්න ලැබීම සද්ධර්මයේ අහන්න ලැබීම බුදුහාමුදුරන්ගේ ධර්මයේ ලැබීම මීට වඩා වාසනාවක් කොහෙද පින්නොත්නේ ඒ නිසා අපි වාසනාවන්තයි ඒ වාසනාව අවාසනාවක් කරගන්න නැතුව ධර්ම ගෞරවයේ තියාගෙන බුද්ධ ගෞරවයේ තියාගෙන ධර්ම ගෞරවය සංඝ ගෞරවයේ තියාගෙන තුරුණුවන්ට ගෞරවය ඇතුව තමන්ට තමන් ගෞරවය ඇතුව තමන්ගේ කුසලයට තමන් ගරු කරමින් කුසලයේ පිරිහවා ගන්න එපා කුසලයේ කියන්නේ තමන්ගේ හිතේ තියෙන සහනය සතුට ඒ පින රඳවගෙන ඒ අවබෝධය රඳවගෙන ඉස්සරහට යන කෙනෙක් බවට පත් වෙන්න ඕන. ඔය පිරිහෙන දේවල් පින්නතුනේ හැමදාම තියෙන්නේ සමහර අය කියනවා අපි මෙච්චර පිංකම් කළත් ඇයි අපිට මෙහෙම වෙන්නේ කියලා. ඒ මිනිස්සු පිංකම් කරන ගානටම දෙගුණයක් පව්කනුත් කරනවා. ඒ නිසා පින පළ දෙන්න විදියක් නැහැ. ඇල් වතුර කෝප්පයක් දැම්මහම උණු වතුර කෝප්ප දෙකක් විතර දානවා නම් ඒක සීතල වෙනවද? සීතල වෙන්නේ නැහැ නේද? ඒ නිසා උණු වතුර එක කෝප්පයක් දානකොට ඇල් වතුර කෝප්ප 100ක්වත් දා ගන්න වෙනවා. සීතල වෙන්න නම් ඒ වගේ සමහර උදවියට ඒකයි. ඒගොල්ලෝ මෙච්චර පිංකම් කළා කියලා පින්නේ ගැන කතා කරනවා. හැබැයි හිතෙන් කයෙන් වචනයෙන් කරපු පව්කම් ගැන සැලකිල්ලක් නැහැ.
ඒ නිසා පින පළ දෙන්න නම් පව්කම් කරන එකත් අඩු කරන්න ඕන, නැති කරන්න ඕන. එතකොට තමයි පින පළ දෙන්නේ. මිනිස්සෙකුට යහපත් පැවැත්මක් ඇති කරගන්න උපභෝග පරිභෝග සම්පත් ලැබෙන්නේ පිනට. දැන් සීවිලි මහරහතන් වහන්සේට ඒ දේන දේවල් දැක්කනම් අපිට ඉරිසියා හිතෙනවා. ඒ හාමුදුරුවෝ නම් මහ බුදුම හාමුදුරු කෙනෙක්, ඒ හාමුදුරන් පුදුම ලැබීමක් තියෙන කියලා හරි ඉරිසියාවක් ඇති වෙන්න ඉඩ තියෙනවා. ඔච්චර මොකටද කියලාත් හිතෙන්නට ඉඩ තියෙනවා. අපි දැක්කනම් එහෙම. ඇයි ඉතින් දැක්ක මිනිස්සයා ගිහිල්ලා පූජා කරන්නෙම මේ සීවිලි මහරහතන් වහන්සේට. අනිත් හාමුදුරුවෝ කල්පනා කරනවා අපිට දුන්නා නම් හෙන ගහනවාද කියලා. නමුත් ඒක තමයි ලැබීම. දැන් ඒකට ඉරිසියා කරන අයට ප්‍රතිවිපාක මොකද්ද? උපෝපං ආත්මවල භෝග පරිභෝග සම්පත් නැති වෙලා යනවා. ඒ නිසා මේ ලෝකේ හොඳට මතක තියාගන්න. තමන් අනුන්ගේ ධනයට ඉරිසියා හිතෙනවා නම් තමන්න කවදාවත් ඒ වගේ ධනෙ ලැබෙන්නේ නැහැ. තමන් අනුන්ගේ වාහන වලට ඉරිසියා කරනවා නම් තමන්න කවදාවත් ඒ වගේ වාහනයක් ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒකේ ප්‍රතිඵලය ඒකයි වෙනතුනේ. ඕ අකුසල සිත් කියන ඒවා ඇති වෙනවා පින්නතුනේ. මට වුණත් ඇති වෙලා තියෙනවා. දැන් මම පයින් යන කාලේ මම අනුන්ගේ වාහන වලට ඉරිසියා කළා. ඒ කියන්නේ හිතවිලි පහළ වුණා. මම ඉරිසියා කළේ නෑ. සිතවිලි පහළ වෙනවා මුන්ටනේ මුන් මේ බලන් මෙච්චර හොඳ බණ කියන එක මම මේ පයින් යනවා මුන් මේ නිකන් මාළුකාරයෝ බෙන්ස් කාර් වල යනවා කියලා මම බයිනවා. නමුත් එහෙම හිතෙනකොට මම හිතනවා මම මොකක් හරි බවක් කරලා ඇති ඒක තමයි මං ගෙවන්නේ. ඌ මොකක් හරි සංසාරේ පිනක් කරලා ඇති ඒක තමයි ඒ මනුස්සයට ඒක තියෙන්නේ කියලා. අර ඉරිසියාව තමන්ගේ හිතේ නැති කරගන්න ඕන. හිතට පාඩම් උගන්වලා නැති කරගන්න ඕන. අකුසල සිත් ඇති වෙනවා. අනුන්ට වලවල් කපන්න, උගුල්ලා දෙන්න, චරිත ඝාතනය කරන, කොටවන්න, ಗುಣ මකන්න සිතවිලි පහළ වෙනව නැත්තේ නෑ. ඈ එහෙම අදහසින් ඇත්ත වගේ දේවලුත් කියනවා, බොරු වගේ දේවලුත් කියනවා, හදලා වගේ දේවලුත් කියනවා. ඒක තමයි ලෝකේ හැටි. හැබැයි අර ඒකට ජනිත වෙන යටින් ජනිත වෙන සිතවිල්ලට ප්‍රතිවිභාග ඕනම කෙනෙක් ලබනවා පින්නතුනේ. දැන් මම ඒ කාලයක් ධර්මයට ලෝභ වුණා. ධර්මයට ලෝභ වෙලා හොඳ ධර්ම කාරුණා හරේ මේ දැක්කම මට හරේ මේ කට ගහන අයට මම ඒව කියලා දෙන්නේ නැහැ. මේ ධර්ම කාරණා කියලා දෙන්නේ නැහැ. එහෙම කියාගෙන ඉන්නකොට මට තේරුණා නිකන් ධර්මයේ બ્લોක් වෙනවා කියලා. ඒ කියන්නේ මට අලුත් ඒවා පහළ වෙන එක නැති වෙලා ගියා. ඒ මුල්ම කාලේදී. ඊට පස්සේ මම කල්පනා කරා නෑ මම දන්න දේ මම අනිත් අයට කියලා දෙන්න ඕන නිර්ලෝභීව. අන්න එතකොට කියලා දෙන්න පටන් ගත්තා මට අලුත් ධර්ම කරුණු පහළ වෙනවා. පහළ වෙන එකේ නිමක් නෑ. ඉතින් ඒව තමයි ඔය අපි විදසුන් වැකි හැටියට ඒ වගේම ඔය සදහම් මල් හැටියට වගේ දේවල් හැටියට අපි සිද්ධ කළේ ලිව්වේ ඒවා. ඊට පස්සේ ධර්ම කරුණු පහළ වෙනවා. ඉතින් සමහර අය කියනවා අනේ හාමුදුරුවනේ අපිට නම් පහළ වෙන්නේ නැහැ ඔය වගේ දේවල්. කොහොම පහළ වෙනවද කොහොම හිතනවද කියලා අපිට හිතා ගන්නත් අමාරුයි. එහෙම හිතෙන්නේ නැති උදවිය කියන ඕක විකෘති කරනවා කියලා කියනවා. සමහර අපේ ලොකු හාමුදුරුවෝ ගුරු හාමුදුරුවෝ කිව්වේ ආනන්ද ෂුවර් එකට කොහෙන් හරි කොපි කරනවා. ඔබ මොන පොතේද මේක බැලුවේ කියලා අහනවා. මං කියනවා ඔයක්වත් මම පොතකින් බැලුවේ නෑ. උඹට මේම දෙයක් හිතෙන්න විදියක් නෑ. උඹට එච්චර ඔළුවක් නෑනේ බං කියනවා. තේරුණා නේද? මම දුන්නාට මං ලියලා දුන්න කිසි දෙයක් දුන්නොත් විශ්වාස කරන්නේ නෑ. ඕ ඉතින් ආනන්ද ඔය ඉන්න විදියට කෝ මහාචාර්ය පාට් එකක්වත් නෑනේ. ඔය ඉන්නේ ඔය නිකන් ඉන්නේ. ඔය ඉතින් මොඩේ වගේ ඉන්නේ. උඹට මෙච්චර ලොකු එකක් පහල වෙනවද? මේ අපිටවත් පහල වෙන්නේ නැති එකේ. ඒවා පින්නතුනේ කුසලයට ධර්මයක් හරි පහළ වෙන්නේ තමන්ගේ ඔළුවට පිනක් තියෙන්න ඕන පින්නතුනේ කුසලයක් තියෙන්න ඕන යහපත් බවක් තියෙන්න ඕන. දැන් අපි අනුන්ගේ ධර්මයට අකුල් හෙළුවොත් කවදාවත් තමන්ට ධර්ම අවබෝධය කරගන්න බෑ. අනිත් කෙනා ධර්ම අවබෝධය කරගත්තා කියලා හිතුනහම ඉරිසියා කළොත් ඒ මිනිස්සයාගේ ඒ මිනිස්සයාගේ එක්ක ಗುಣ මකන්න උත්සාහ කළොත් එහෙම කවදාවත් ඒක වෙන්නේ නැහැ. කවදාවත් ධර්මයේ මේ පමුණවා ගන්න හම්බෙන්නේ. ඒ නිසා කෙනෙකුට ධර්ම අවබෝධය වුණොත් ළඟ ඉන්න කෙනෙකුට තමන් ඇත්තෙන් මේක සාදුනාද දීලා අනුමෝදන් වෙන්න ඕන. ඒ මිනිස්සයා බොරුවට කිව්වත් නැතත් ඒ මිනිස්සයාගේ අදාළත්වය. ඒ නිසා අනුන්ගේ දේවල් හොයනවට වැඩිය තමන්ගේ දේ හොයාගන්න අප්‍රමාදී වෙන්න මේ නිවන තේරුම් ගන්න කියන
බුදු වදන බුදුහාමුදුරුවෝ හැමතිස්සෙම මතක් කළා. ඉතින් මේ භෞතික දෝෂ තියෙනවා පරමාර්ථ හොයන ගොඩාක් ළඟ. මොකද හේතුව අපි භෞතික දේවල් වැඩි කතා කරන්නේ නැති නිසා වෙන්නේ නැති. නමුත් අපි භෞතික දේවල් වැඩි කතා කරන්නේ නැත්තේ ඒකේ වටිනකමක් නැති නිසා නෙමෙයි. ඒවා පිළිපැදලා ඒවා අවබෝධ කරගෙන මෙතෙන්ට ඇවිල්ලා ඉන්න නිසායි කියලා හිතලා තමයි අපි ඒව ගැන කතා කරන්නේ නැත්තේ. මොකද ආයි අපි ලහම් පාසලෙන් කතා කරපු පිසුනා වාචා පරුසා වාචා සම්පප්පලාපා කතා කරා මීට අවුරුදු දසවස කීපයකට පස්සට යනවනේ. ඒව හදාගත්ත පිරිසක් කියලා හිතලා තමයි අපි එතන ඉඳලා උදාරතර ධර්ම දේශනා කරන්නේ. ඒ නිසා මේ ඒව ගැන අපි කතා නොකරයි කියලා ඒව නොවටිනා දේවල් නෙමෙයි. ඒව වටිනා දේවල්. නමුත් එතනින් එහාට කතාවක් තමයි මේ සිද්ධ කරන්නේ. ඒ නිසා අර මූලික ගුණධර්ම ආරක්ෂා වෙන්න ඕන කියන එක අපි හොඳට මතක් කරගන්න ඕන. මොකද හේතුව ඒවයින් ආරක්ෂාවක් සිද්ධ වෙනකොට තමයි මේ ගමන යන්න පුළුවන්කම තියෙන්නේ. ඒවයින් ආරක්ෂාවක් සිද්ධ වෙන්න ඕන. නැත්තම් ට්‍රැක් පනිනවා. දැන් අපිට මාර්ග නීති කියලා කියන්නේ අපේ ගමන යෑම සඳහා ආරක්ෂාව සපයන දේවල්. ඉස්සරහින් පල්ලම් තියෙනවා, කඳු තියෙනවා, ඒ වගේම වැටවල් ගහලා පෙන්නනවා, ඉරි ගහලා පෙන්නනවා, ඩබල් ඉරි ගහලා පෙන්නනවා. මේ ඔක්කොම තියෙන්නේ මේව රකින්න. නැතුව ගමන විතරක් කියලා කෙනෙක් මුල් කරගත්තොත් අධික වේගයෙන් මේ ඉරි නොතකා, වැටවල් නොතකා, මාර්ග සංඥා නොතකා ධාවනය කරොත් මොකද වෙන්නේ? ආන්න ශික්ෂාව නොතකා වාහනේ අධිවේගයෙන් ධාවනය කරන පුජ්‍යලයකට වෙන අත්දැකීම ලබන්න සිද්ධ වෙනවා. එහෙම නේද? දැන් ඉරි නොතකා, කලර් ලයිට්ස් නොතකා, මාර්ග සංඥා නොතකා තමන්ගේ අවශ්‍යතාවය පමණක් මුල් කරගෙන වේගයෙන් ධාවනය කරොත් එයා ගමන යයිද? ගමන යන්නේ නැහැ නේද වැඩි දුරක්? වැඩි දුරක් යන්නේ නැහැ. දවසක් මට මතකයි මේ වන්දනාචාරිකාවක් යන වෑන් රථයක් හරි වේගෙන් සින්දු දාගෙන අපේ වාහනේ ළඟින් සුස් ගාලා ගියා. මම නිකමට කිව්වා ඔය ඔකන වැඩි දුරක් යන එකක් නෑ කියලා. මොකද ඒ තරම් වේගෙන් ගියේ ඕ. ගියාම ඇත්තටම මේ ගොඩාක් අපි තවත් ඒ පැයක් විතර ගියපු ගමනේ ඉතින් අවසානට යනකොට අපි දකින්න වංගුවක් හරව ගන්න බැරුව ගිහිල්ලා කොහෙද පිට්ටෙනක පාරෙන් එළියට පැනලා වාහනේ. ඉතින් අර ඒ වගේ පින්නතුනේ තමන් අර මූලික ධර්මතා හරියට බලන්න ඕන. තමන්ගේ මනසට රැකවරණය, ගමනට රැකවරණය සලසා දෙන අර මාර්ග විනය වගේම ජීවිතේ විනයකුත් තියෙන්න ඕන. මාර්ග විනය ආරක්ෂා කරාම මාර්ගයේ ආරක්ෂාව අපිට සැලසෙනවා. ජීවිතේ විනයක් ආරක්ෂා කරාම ජීවිතේට විනයක් දහමක් සැලකෙනවා. ඉතින් ඒ නිසා අරයා කඩනවා, මෙයා කඩනවා, අර හාමුදුරුවෝ කඩනවා, අපිත් කැඩුවට කමන්නේ නැහැ කියලා හිතුවොත් ඉතින් එයාටත් අර සේසතේම වෙන්න තියෙන්නේ. කඩන කෙනාට කඩා ගන්න දෙන්න, හැදෙන කෙනා ඒක හැදලා යන්න. දැන් අරයා වේගෙන් යනවා කියලා අපිත් ඒක පස්සෙන් ගියා නම් මොකද වෙන්නේ? අපිට අදාළත් නැහැ. එයාගේ වේගය, එයා අපේ වේගෙට අපි යන්නේ. ඒ වගේ අරයා කඩනවද, මෙයා කඩනවද? ඒක වැඩක් නැහැ. තමන්ගේ ගමන පරිස්සමට තමන්ගේ හිත රැක ගන්නවද කියලා බලන්න ඕන. විශේෂයෙන් එකක් තමයි මේ ආත්ම භාවය තුල තමන් රැකීම, ආරක්ෂා වීම. ඊළඟට තමයි තමන්ගේ සාංශාරික ආත්මය ආරක්ෂා කිරීම. දෙන්නෙක් ආරක්ෂා කරන්න ඕන. පංචස්කන්ධයේ ලෝකේ ආරක්ෂා කරන්න ඕන, සාංශාරික ආත්මය ආරක්ෂා කරන්න ඕන. දැන් සංසාර භවයත් රැකලා තියෙන්න ඕන. ඔබටම බැලුවම තේරෙයි ඔබ කොහෙද යන්නේ කියලා මරණින් පස්සේ. නොතේරෙන්න විදියක් නැහැ. මේ ආධ්‍යාත්මික ගමනක් ඇවිල්ලා ඔබට චිත්ත රූප පහළ වෙන්න ඕන. ඔබ උපදින්නේ ඊළඟ ආත්මෙ මෙතනයි කියලා. එහෙම නැති වෙන්නේ. ඒක හරීම ස්වාධීනව නිදහස්ව බැලුවහම පේන දෙයක් නම් ඒක ඇත්ත කතාව. තමන් ඉමේජින් කරන්නේ නැතුව, මවන්නේ නැතුව හරියට බලන්න. එතකොට මේ පහළ වෙන දේ ඒක ඇත්ත කතාව. සමහර අය ඉතින් අපායට යනවා කියලාත් පෙනිපෙනී වෙන දිහාවක් නිකන් හිතලා කියනවා. එහෙම කිව්වට වැඩක් නැහැ. Tamanට හරියට පහළ වෙන්න ඕනේ ඉබේම ස්වාධීනව. හිතර දැනෙන දේ වචනෙන් බොරු නොකර ප්‍රකාශ කරන්න ඕන.
ඒගොල්ලන්ට තමයි නිවන් දකින්න පුළුවන්. හිතට දැනෙන දේ වචනෙන් වහලා කතා කරාම වැඩන්නේ නැහැ. ඒ නිසා අර අපි හිතට එකඟව වචනයත් ක්‍රියාත්මක වෙන්න ඕනේ. එතකොට ධර්ම ශ්‍රවණය කරද්දී ධර්ම සාකච්ඡා කරද්දිත් එහෙමයි. හිතේ තියෙන දේ තමයි එළියට එන්න ඕනේ. හිතේ තියෙන ස්වરૂපේ තමයි එළියට එන්න ඕනේ. හිතේ එකක්, වචනේ එකක්, ක්‍රියාවේ තව එකක් තිබිලා හරියන්නේ නැහැ. නිසා මේ තුනම එකට එන්න ඕන පින්නතුනේ. මේ තුනම එකට ආවහම තමයි අව්‍යාජ පුජ්‍යලයේ බවට පත් වෙන්නේ. ඒ වගේම ස්වභාවික පුජ්‍යලයේ බවට පත් වෙනවා. තථාගත පුජ්‍යලයේ බවට පත් වෙනවා පින්නතුනේ. නිසා තථාගතත්වය පත් වෙන එක තමයි දවසින් දවස අපේ ධර්මයේ තියෙන බුදුහාමුදුරන්ගේ ධර්මයේ තියෙන පරමාර්ථය. තථාගතත්වයටපත් වෙන්න ඕන. තථාගතත්වයටපත් වෙන්න ඕන. දැන් බලන්න Taman තථාගතත්වයේ ඉන්නවද කියලා. තථාගතත්වයේ කියන්නේ යාගේ වචනය හරීම ස්වභාවිකයි. තේරුණාද? වචනය ස්වභාවිකයි. දැකීම ස්වභාවිකයි. සිත හරීම ස්වභාවිකයි. දැන් මම මේ බණ කියන්න ආවහම එයාගේ පාන් කෑවත් නැතත් අපි ඒ සද්දය අහගෙන ඉන්න ඕන. ඒ පාන් කවනවා කෙසේ වෙතත් උන් අපි කන පුරවල යනවා. හැමදාම ඇවිල්ලා. ඉතින් ඒක තමයි ශ්‍රී ලංකාවේ අනන්‍යතාවය. ශ්‍රී ලංකාවේ දේශපාලන අනන්‍යතාවය ඒක තමයි. ඉතින් ඒ නිසා අපි ස්වභාවික වෙන්න ඉගෙන ගන්න හැමදෙස්සෙම ස්වභාවික වෙන්න ඉගෙන ගන්න. ඒකයි වැදගත් වෙන තුනේ. දැන් මම මෙතෙන්ට බණ කියන්න ඇවිල්ලා මේ වගේ බණ කියන්න ඕන. මේ හොඳට බණ කියන්න ඕන මේ දායකයන්ට. එහෙමත් නැහැ. ඒව නැත්තම් මේ දායකයන්ට අද බනින්න ඕන. එහෙමත් නැහැ. ඒ නැත්තම් මේක මධ්‍යස්ථව කරන්න ඕන. හොඳට කියන්න ඕන. එහෙමත් නැහැ. සමහර හාමුදුරු කියන බණ ටික හොඳට කියන්නේ. හොඳට කියන්නේ මොකෙන් හරි ගෙනල්ලා මේ තියාගෙන ලාච්චුවේ දාලා එක එක අරන් දෙනවනේ. එහෙම එකක් නෑ. ඒකත් ස්වභාවික වෙන්න ඕන. ඒක ශ්‍රවණය කරන ඔබේ පිනට, මගේ පිනට, ස්වභාව ධර්මයට කියන්න ඕන විදියට කියනවා. ඒකනේ බුදුහාමුදුරන්ගේ ධර්ම දේශනාවේ ස්වභාවයන්. වරක බුදුහාමුදුරුවෝ නිහඬව ඉන්නවා. හැම දෙයකටම උත්තර දෙන්නේ කියලා යන්නේ නෑ. වරක බුදුහාමුදුරන්ගෙන් ප්‍රශ්නයක් අහුවම බුදුහාමුදුරුවෝම ප්‍රශ්නයක් අහනවා. ආයි නිකන් ඒකට උත්තර දෙන්න ඕනේ කියලා බැඳීමක් නෑ වෙනතනේ. ප්‍රශ්නයක් අහුවා ප්‍රශ්නයක් අහනවා බුදුහාමුදුරුවෝ. ඒකෙන් තමයි උත්තර දෙන්නේ. සමහර ඒවල් වලට ඍජුව උත්තරයක් දෙනවා. හැම දෙයකටම ඍජුව උත්තර දෙන්න ඕනේ කියලා එකක් නෑ. සමහර දේවල් වලට වක්‍රානුකූල උත්තරයක් දෙනවා. පසුව එයාට ඒ උත්තරය හම්බෙන විදියට වැඩපිළිවෙලක් බුදුහාමුදුරුවෝ කියලා දෙනවා. පැහැදිලි කරලා දෙනවා. එහෙම නිකන් මේ ඍජුව හැම දෙයකටම උත්තර දෙන්න ඕනේ කියලා කන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? බුදුහාමුදුරුවෝ එහෙම බැඳිලා නැහැ මේවට උත්තර දෙන්නම ඕන කියලා. සමහර මිනිස්සු ඇවිල්ලා පින්නතුනේ බුදුහාමුදුරන්ගෙන් ප්‍රශ්න ඇහුවනේ. ඔව් කිව්වොත් ඒත් වැරදි කාර්යය කරනවා. නෑ කිව්වොත් ඒත් වැරදි කාර්යය කරනවා. ඒ කියන්නේ පින්නතුනේ වර්තමානයේ උසාවිය වල නඩුකාරයෝ ගන්න තියරිස් ඒ කාලේ උදේට පාවිච්චි කරලා තියෙනවා. බුදුම ගැට ගහන්න ඒවයි. ඔව් කිව්වත් එයා වැරදි කාර්යය කරනවා. නෑ කිව්වත් වැරදි කාර්යය කරනවා. අන්න ඒ වගේ ක්‍රම හොයනවා. ඒ වගේ තමයි පින්නතුනේ අපිටත් එවැනි ක්‍රම හදනවා. අපිටත් එහෙම දේවල් විදියට ප්‍රශ්න අහනවා. ඒ උත්තරයක් දුන්නොත් එහෙම ඒකටත් තියෙන අධිකාරයක්. උත්තරයක් නොදුන්නොත් ඒකටත් එහෙමයි. සැරෙන් කිව්වොත් ඒකටත් වැරදි. හොඳින් කිව්වොත් ඒකටත් වැරදි. තේරුණානේ? ඒක තමයි වැරදි.
ධර්ම දේශනා දායකත්වයක් අය කරාම ඒකත් වැරදි. අය නොකර කරොත් ඒකත් වැරදි. නිකන් දුන්නොත් ඒකත් වැරදි. මුදලක් අය කරලා පොතක් දුන්නොත් ඒකත් වැරදි. නිකන් දුන්නොත් NGO කාර්යය කියනවා. සල්ලි වලට දුන්නොත් ධර්මයේ කරනවා කියනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තියෙනවා නේ. අපි ඒ දවස්වල අපි කිසිම දායකත්වයක් මොකෝවත් ගන්න නැතුව මේ දායක කර කර ඉන්නකොට අපිට NGO කාර්යය කිව්වා. දැන් NGO කාර්යනේ දැන් දායකත්වයේ දක්වන්න ඕනේ. එතකොට ශ්‍රද්ධාවන්ත කෙනෙක්, කරුණාවන්ත කෙනෙක් දායකත්වයේ දැක්වම ආමතුරු ඒ අය වෙනුවෙන් ධර්මයක් දේශනා කරනවා. එහෙම නැතුව අර මේ නිකම් බණ කියන්නේ නැහැ. ඒකත් හොඳයි. ඉතින් අපේම සමාජයේ ඉන්න පුජ්‍යලයෝ සංඝයා වහන්සේලා අපිට හදලා දෙන දේවල්, දායකයෝම හදලා දෙන දේවල්. ඒ හැම දෙයක්ම මම දකින්නේ ඇත්තටම හොඳයි. අපි දිය දහරාවක් වගේ මේ ගලාගෙන යනවා. එක එක කකුල් මාට්ටු දාලා අපි එක එක පැති වලට හරවනවා. මම දැකලා තියෙන ජීවිතේ එහෙමයි. මට ඉස්කෝලේ යද්දි කොල්ලෙක් පෑනෙන් එන්න මම කල්පනා කරා මොකද්ද මේ කියන්නේ කියලා. මං හිතුවා මේ විශ්වීය පණිවිඩයක්. මං ඒ කොල්ලගෙන් ඇහුවා ඇයි උඹ මට පෑනෙන් අනින්නේ කියලා. ඌ කිව්වා මං දන්නේ නැහැ බං මට හිතෙනවා උඹට අනින්න කිව්වා. එතකොට මම බැලුවා මොකද්ද මේ කියන්නේ කියලා. මට අවුරුදු 11ක් 12ක් වෙන කාලේ මට මේ විශ්වීය පණිවිඩයක් වගේ තේරෙනවා. උඹ ඵලයන් මේ ඉස්කෝලේ දාලා ඵලයන් කියන එක තමයි මේ කියන්නේ කියලා. එතකොට බලන්න ඒවා අපි කඩාගෙන බිඳගෙන ගියේ නෑ. ඒ විදිහට හැරිලා යනවා. තේරුණා නේද? ඒ විදිහට හැරිලා යනවා. අන්න ඒ වගේ මම මේ සමාජයේ කොහෙන් කකුල් මාට්ටු වෙට්ටු ආවහම මේ ස්වභාවිකව ගලාගෙන යනවා. එහෙම නැතුව මේ අල්ලගෙන තද කරගෙන අර පුහුදු මිනිස්සු එහෙමයි කාගෙන දත මිටි කාගෙන බ්ලොක් එකක් ආවම ඒ නිකන් බ්ලොක් කපාගෙන යන්නේ. හරියට වෙනතුනේ කැලේ යන ගමනක් ඇද්දි ඉස්සරහට ගහක් ආවුණා ගස් කපාගෙන යන මිනිස්සෙක් වගේ. අපි කැලේ ගමනක් යනකොට ගස් කපා යන්න ඕනද? එහෙම යන්න ඕනේ නැහැ. අර එහෙම ඉලක්කයට එහෙම යන්න ඕනේ. මේ මිනිස්සුන්ට ඕන තරම් පුළුවන් හැරිලා යන්න, වටෙන් යන්න, හැම තැනින්ම යන්න පුළුවන්. ඉතින් පරිස්සම තමයි යෝන, අවබෝධය තමයි යෝන පෙන්නතුනේ. ඒ නිසා මේ නිවන් මඟ සමහර අයට හරි දත් මිටි කාගෙන යන ගමන. සමහර අයට මේක සැහැල්ලුවේ යන ගමන. තේරුණානේ? බොහොම සොඳුරු ලස්සන ගමනක් වෙන්න තුනේ. දැන් කැලෑවක බොහොම සුන්දර චාරිකාවක් වගේ වෙන්න තුනේ. ඒකේ අනතුරු තියෙනව නැත්තේ නෑ. ඒකේ සතුන් සර්පයෝ කන්න පුළුවන්, කූඩැල්ල වෙල්ලෙන්න පුළුවන්, අගාධයන් වලට වැටෙන්න පුළුවන්. ඉතින් ඒකට තමයි අවදිය කියන එක ඕන. සතිය. දැන් ඔක තේරුම් අරගෙන නෑ ගොඩාක් දෙනේ. සතිය කියලා හිතාගෙන ඉන්නේ මේ නිකන් අතපය හැසිරෙන පිළිබඳව හිතේ ගමන් කරන විදිහේ සතිය කියලා. එහෙම නෙමෙයි. කැලේ කියද්දී අපිට සිහියක් තියෙන්න ඕනේ. ඒ සිහිය මොකටද? කකුල් දෙක යන විදිය බලාගෙන ඉන්න සිහියක් නෙමෙයි එතන තියෙන්නේ. දැන් කැලේ යනකොට තියෙන්නේ මේ කකුල් දෙක යන විදිය බලාගෙන ඉන්න සිහියක්ද? නෑ. අනුතුරු අඳුනගෙන එයා අනුතුරු කොහෙද තියෙන්නේ කියලා බල යන්න. එහෙමද නැද්ද? එහෙමයි. අනුතුරු කොහෙද තියෙන්නේ බලන්න. ඉතින් ඒකයි මේ නිවන් මගේ යද්දිත් එහෙමයි. අනුතුරු කොහෙද තියෙන්නේ කියලා බල යන්න ඕන. ඔය ධර්මයේ අහගෙන එනකොට කම්මැලි කමක් ඇති වෙනවා. අන්න අනුතුරක් එනවා. ධර්මයේ අහගෙන යද්දී අසද්ධාාවක් එනවා. ඔන්න අනුතුරක් එනවා. ධර්මය අහගෙන යද්දී පාප මිත්‍රයෙක් එනවා. අන්න හිමින්සරේ අනුතුරක් එනවා කියලා දකින්න ඕන. ධර්මය අහගෙන යද්දී කේන්ති යනවා, තරහ යනවා, ද්වේෂය උපදිනවා. අන්න අනුතුරක් එනවා. කවුද මේව දකින්නේ? සිහිය තියෙන කෙනා. සිහිය තියෙන දැක්මට අනුතර දැක්මට සිහිය තියෙනවා. ඉක්මනින් එතර ක්‍රියාත්මක වෙන්න ඕන ඊළඟ ගැජට් එක. මොකක්ද ඊළඟ ගැජට් එක? ප්‍රඥාව. සිහියෙන් දැක්කනමදි ප්‍රඥාවෙන් තීන්දුව తీරන ගන්න ඕන. ඊළඟ නැත්තම් කියයි මම දැක්කා ඒ උනාට අඩිය තිබ්බා. ලිස්සල ගියා.
ඒක වැඩක් නැහැ ප්‍රඥාව එතන ඇවිල්ලා නැහැ. සිහියෙන් දැක්ක තමයි මං ඉතින් දැක්කා ලිස්සලා යයි කියලා මං දියසෙවලක් තියෙනවා. දැක්ක ගලේ මං ඉතින් තිබ්බා ලිස්සලා ගියා. දියසෙවල තියෙනවා දැක්කනම් ගලේ අඩිය නොතියා ඉන්නට ප්‍රඥාව තියෙන්න ඕන. නැත්නම් එහෙම කියන අය නැද්ද? මං ඒක දැක්ක මං හිතුවේ නෑ එහෙම දෙයක් වෙයි කියලා. දැන් වාහනේම රිවර්ස් කරද්දි මං දැක්ක ගල් ගෙඩියක් නම් තියෙනවා ඒ වුණාට මං හිතුවේ නෑ හැපෙයි කියලා හිතනවා නේද? මං කානුව නම් දැක්කා මං හිතුවේ නෑ වැටෙයි කියලා. එතකොට සිහිය තිබුණා ප්‍රඥාව වැඩ කරේ නෑ එතෙන්දී. තේරුණා නේද? සිහිය තියෙනවා ප්‍රඥාව නෑ. ඒ නිසා තමයි මේ හැම දෙෙම වැදගත්. ශ්‍රද්ධාවත් වැදගත්, ප්‍රඥාවත් වැදගත්, වීරියත් වැදගත්, සතියත් වැදගත්, සමාධියත් වැදගත්. යෝනිසෝ මනසිකාරයත් වැදගත්. ඔය සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම කියලා පාවිච්චි කරන මේ වචනවල තියෙන මොකද්ද? බෝධිපාක්ෂික ධර්ම. ඒ කියන්නේ බෝධියට පක්ෂ ධර්ම. ඒ කියන්නේ මේ අවබෝධය බෝධිය ගොඩනගා ගන්න අවබෝධය හරි බෝධිය හරි කියන එකෙන් මින් වෙන්නේ නෙවෙයි. නිර්වාණයනේ. ඒක අවබෝධ කරගන්නට උදව් වෙන, උපකාරක වෙන, සපෝට් කරන දේවල් ටික තමයි බෝධිපාක්ෂික ධර්මය. ඔය හැම එකම තියෙන්න ඕන වෙනතුනේ. ඔය ඕවයි නන් දැනගත්තට වැඩක් නැහැ. ප්‍රායෝගික ජීවිතේ තියෙන්න ඕන ඒවා. දැන් සමහර අය ඉන්නවා ඕයි නන් දන්නේ නැහැ. හැබැයි මිනිස්සයා ළඟ ඒක තියෙනවා. තේරුණා නේද? ප්‍රඥාව කියන ගැජට් එක තියෙනවා. ප්‍රඥාව කියන නම දන්නේ නැහැ. ඕන තරම් ඉන්නවා. සිහිය කියන එක හොඳට තියෙනවා. සමහරලාට සිහිය සතිය කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. සමහර මිනිස්සු ඉන්න උපත් ජනක. එතකොට ওই නිවන් දැක්ක උදවිය මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම දැක ගන්නද බුදුහාමුදුරුවෝ ඉන්න කාලෙදී අර එක මොහොතකදී හම්බෙලා විමුක්කව බණ කියපු ගමන් ධර්මයේ දකින්න. ඒගොල්ලෝ දැනගෙන නෙමෙයි. ඒවයි නන්දන්නේ නන්දන් නැති වුණාට ඒ වැඩ ටික තමා තුළ තියෙනවා. අපේ බෞද්ධයන්ට දැන් මොකද වෙලා තියෙන්නේ? ඒවයි නන් ටික දන්නවා. වැඩ ටික නෑ ඇතුලේ. තේරුණා නේද? වැඩ ටික නෑ නන් ටික දන්නවා. වීරිය කියන නම දන්නවා තමා තුළ වීරිය නෑ. ප්‍රඥාව කියන නම දන්නව තමා තුළ ප්‍රඥාව නැහැ. සතිය කියන නම දන්නව තමා තුළ සතිය නැත්තම් වැඩක් නැහැ. ඒ නිසා ওই නන් ටික දැන ගැනීම මේ වැදගත්. ඒ ටික අපේ මනසේ අපේ ඔළුවේ තියෙන්න ඕන. පැහැදිලිනේ? අපේ මනසේ අපේ ඔළුවේ ඒ ටික තියෙන්න ඕන. අන්න ඒව තියෙනවා නම් අපිට නිවන් දකින්න පුළුවන්. ඉතින් නිවන් දකින්න කියලා පින්නතුනේ මේ ඉන්ද්‍රියන් වලින් ගිහිල්ලා මෙහෙම කැච් කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් මේ ලෝකේ තියෙන ඕනම தত্ত্বයක් ඉන්ද්‍රිය සාපේක්ෂ දෙයක් ඒවා අල්ල ගන්න පුළුවන්. අඟහරු ලෝකෙට ගිහිල්ලා බහින්න පුළුවන්. පැයකට අවුරුදු 10ක් ජීවත් වුණොත් අනිවාර්යෙන් ඔබට අඟහරු ලෝක ජීවත් වෙන මිනිස්සුන්ගේ දර්ශන දකින්න හම්බ වෙන පෘථිවිය ඉදගෙන. ඒව ඔක්කොම අපිට ගිහිල්ලා මේ ලබා ගන්න පුළුවන් දේවල්. නිවන එහෙම ලබන්න බැරි දේවල්. අද්භූත. අද්භූත කියන්නේ මොකද්ද? අද්භූතයි. අද්භූත දෙයක් කියන්නේ හිතන්න බෑ. සරියුත් මහරහතන් වහන්සේ වරක බුදුරජාණන් වහන්සේට දේශනා කරනවා බුදුරජාණන් වහන්සේ බුදුහාමුදුරුවෝ මේ ධර්මය තනිව අවබෝධ කළා කියන එක නෙමෙයි මට හිතන්නවත් බෑ කියනවා. ඒ කියන්නේ අවබෝධ කරනවා කියන එක ඒක විශාල පිම්මක්. ඒ ගැන හිතනවයි කියන එක ඉමේජ් එකක් හදා ගන්නවයි කියන එක සරලම දෙයක් නේ. අපේ ජීවිතයේ ඕන දෙයක් ගොඩනගන එක ප්‍රායෝගිකව අමාරුයි. නමුත් ඉමේජ් එකක්වත් අඩුම තරමේ හදන්න පුළුවන් නේ. නමුත් සරියුත් හාමුදුරුවන්ටවත් බෑ. මොකද්ද? මේ නිර්වාණ ධර්මය අවබෝධ කළා කියන එක මේ concept එක මොකද්ද මේ කාරණේ මේ தত্ত্বය කියලා තේරුම් අරගෙන මේක අවබෝධ කළා කියන එක හිතන්න බෑ කියනවා. කාටද මේ ලෝකයේ දෙවෙනි ප්‍රඥාට?
ලෝකේ ඉන්න දෙවෙනි ප්‍රඥා සරියුත් මහ රහතන් වහන්සේ. තේරුණා නේද? හිතන්නවත් බෑ කියනවා. එතකොට හිතන්නකෝ පින්නතුන මේ ඔය ඇත්ත සරල බණකටද මේ ඇවිල්ලා තියෙන්නේ කියලා. සරල ධර්මයක් නෙමෙයිනේ හදාරන්නේ. මේක හරිය ගැඹුරු ධර්මයක් හදාරන්නේ. හරිය ගැඹුරු ධර්මයක් හදාරන්නේ. ඕන කෙනෙකුට රහත් කියා ගන්න ඉඩ දෙන්න. ඕන කෙනෙකුට මාර්ගඵලයි කියා ගන්න ඉඩ දෙන්න. ඔබ නිවැරදි මාර්ගඵලයක් දකින්න ඕන කියලා වීරිය කරන්න. ඒක තමයි මගේ අනුශාසනය. ඔළුව පිස්සු වැටිලා කියන්න පුළුවන් මම රහත් කියලා. මුලාවෙන් කියන්න පුළුවන් මම රහත් කියලා. ඇත්තටම තමන් අවබෝධ වෙලා රහත් කියන්න පුළුවන්. හැබැයි යම්කිසි කෙනෙක් රහත් නොවි අරක රහත් නෙමෙයි කියනවා නම් ඌට ඩබල් පිස්සු තියෙනවා. තේරුණාද? තමන් රහත් නොවි අරය රහත් නෙවෙයි ඔබට තියෙන මල විකාරයක් කියලා කියනවා නම් ඌට ඩබල් පිස්සු තියෙනවා. ඩබල් පිස්සු තියෙනවා යාට. තනි පිස්සුවක් නෙමෙයි තියෙන දෙකක් තියෙනවා. අර රහත් කෙනෙක් කියන පිස්සුවෙන් කියනවා නම් ඒ වගේ දෙකක් ඒ මිනිහට තියෙනවා. ඒක විවේචනය කරන කෙනාට. ඒ නිසා වාදනු පරහට තමා සම්මතේ පිහිටා. ඒ නිසා තමන් ඒ தත්ත්වයටපත් වෙලාම ඒක විවේචනය කරන්න ඕන. මම කිසිම කෙනෙකුගේ රහත් බවක් හෝ මාර්ගඵලයක් විවේචනය කරන්නේ නැහැ. ඇයි? මට වැඩක් නැහැ. මට දහස් ගාණක් හම්බ වෙලා දෙනවා රැවටිච්ච අය, මුලා වෙච්ච අය, නෙවරදි වෙච්ච අය, පිස්සු වැටිච්ච අය, එක එක දේවල් කියන මිනිස්සු පිස්සන් කොටුවෙත් ඉන්න අනාගාමී අය ඉන්නවා. සෝහන් අය ඉන්නවා, සකදාගාමී අය ඉන්නවා. අංගොඩත් ඉන්නවා. ඉතින් ඒ නිසා අපිට මේ අනිත් දේවල් විවේචනය කරන්න වෙලාවක් නැහැ. ඒ නිසා යම්කිසි කෙනෙක් අනුන්ගේ මාර්ගඵල විවේචනය කරමින් ඉන්නවා නම් එයා මහා කාලය විනාශ කරගන්න මිනිස්සෙක් අප්‍රමාදීව සතර අපායේ නිදහස් වෙන්නේ. මොකද්ද කරන්න තියෙන්නේ? මේ සිත පෝෂණය වෙන ආහාර ටිකක් තියෙනවා. ඒ ආහාර ටික නැති කරලා දැම්මොත් මේ සිත මිය යනවා. මේ කය පෝෂණය වෙන ආහාර ටිකක් තියෙනවා. ඒ ආහාර ටික මේ කයට නොදුන්නොත් නොලැබුණොත් එහෙම කාන්තාරයකදී හරි මූද මැදකදී හරි ඔන්න අතරමං වෙලා යම්කිසි කෙනෙකුට එයාට ඒ ආහාර ටික නැතුව යනවනේ නේද? එතකොට මොකද වෙන්නේ? දවසින් දවස දිරලා ගිහිල්ලා එයා මැරිලා යනවා කාන්තාරේ හරි මූදේ හරි. ඒක තමයි වෙන්නේ පංචස්කන්ධයට. ඒ වගේ බුදුහාමුදුරුවෝ දකිනවා මේ සංසාරේ දුකට හේතුව. තේරුණා නේද? දුකට හේතුව දැකලා මේ දුකට තියෙන ආහාර ටික නැති කරලා දානවා. එතකොට ඉතින් ටක් ගාලා කියනවා මේ ආසාව නිසානේ මේ අපි සංසාරේ යන්නේ. ඒක ආසාව නැති කරාම හරි කියලා හිතනවා. එහෙම හිතන එක හරි. නමුත් ආසාව කියන්නේ මොකද්ද? ආසාව නැති කරන්නේ කොහොමද කියන ප්‍රශ්නේ බොහොම ගැඹුරු ප්‍රශ්නයක්. ඒක එසේ මෙසේ කාරණයක් නෙමෙයි. ඒක කාටවත් මේ හිතන්නවත් බැරි දෙයක් ඒක. නැත්නම් ඉතින් කාටවත් කියන්න පුළුවන් තෘෂ්ණාව නැති කරන්නයි තියෙන්නේ. ඉතින් ගිහිල්ලා කොහේ හරි නැති කරනවකෝ. කාමරයකට වෙලා ඉඳගෙන තෘෂ්ණාව. දත් පිටි කාලා නැති කරන්නද තෘෂ්ණාව? මේ අන්විෂයකටවත් අහුවෙන්නේ නැති. දැන් වෛරස් එකක් වගේ ගන්න මොකක් හරි මයික්‍රෝ අන්විෂයකට හරි අහුවෙනවනේ. මේ මනස කියලා කියන්නේ අන්විෂයකටවත් අහුවෙන්නේ නැති දෙයක්. එහෙමද නැද්ද? ඒ තරංග ආයාම ස්වභාවයක් තියෙන්න පුළුවන්. ඒක අල්ලන්න පුළුවන්. එහෙම දෙයක් තියෙනවා. නමුත් ප්‍රධාන වශයෙන් ගත්තාම මේක තරංග ආයාමයක් වශයෙන් ඒක ඇල්ලුවට ඒක මේ දුෂ්‍යමාන කරගන්න පුළුවන් කමක් නැහැ. දැන් ඔය අපිට මේ සමහර කිරණවල් ඒවා දුෂ්‍යමාන කරන්න පුළුවන් දේවල් තියෙන බැරි දේවල් තියෙනවා. නමුත් ඇහැට ගෝචර වෙන්නේ නැහැ. තේරුණාද? දැන් ඔබේ රිමෝට් එකේ ඉඳලා ටීවී එකට යන තරංගය ඔබට දුෂ්‍යමාන නැහැනේ. දුෂ්‍යමාන නැහැ. නමුත් සමහර කැමරාස් තියෙනවා. ඒ කැමරා වලට සමහරවල් ඔබේ ටෙලිෆෝන් සෙල්ෆෝන් එකෙන් උනත් ඕනනම් අල්ලලා බලන්න.
මේ කැමරාව අල්ලගෙන තමන් මේ බටන් එක ප්‍රෙස් කරාම තමන්ට පේනවා හොඳට රිමෝට් එකේ ඉඳලා ජල ධාරාවක් වගේ දෙයක් කෙලින්ම ටීවී එක ඉලක්කයෙන් විදිනවා. එහෙම එකක් තේරෙනවා. එතකොට මේ තරංග රටාව පේන්න පටන් ගන්නවා. නමුත් දෘශ්‍යමාන්නේ නැහැ. එතකොට මේ සිත කියන්නේ දෘශ්‍යමාන නැහැ. අනාගතේ බැරි නෑ ඒ යම් කිසි දෙයක් ඇති කරගන්න. නමුත් අපි අහලා තියෙන ඕරා එකක් තියෙනවා කියලා. ඒකෙන් ඇති කරන පීඩන තරංගය යම් කිසි ශරීර වර්ණයක් හැටියට ශරීරය වටා ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. කෙනෙකුගේ මනසේ මේ මොහොතේ පවතින ස්වභාවය දැන් ඔබේ ශරීරයගත ස්වභාවය අනුව ඒක කියන්න පුළුවන්. කේන්ති ගියාම රත් වර්ණයක් යනවා කියනවා. ඒ වගේ නිල් කහ පාට නොයෙකුත් වර්ණ ශරීරයෙන් හැම කෙනෙක් තුළම රශ්මි මාලාවක් තියෙනවා. දැන් බුදුහාමුදුරන්ට රශ්මි මාලාවක් තියෙනවා. ඔබටත් තියෙනව නැත්තේ නෑ. හැබැයි බුදුහාමුදුරුවන්ගේ වගේ පැහැබර ලස්සන රශ්මි මාලාවක් නෙමෙයි තියෙන්නේ. උහුදුන් අයට කෙලස් තියෙන තරමට ඒගොල්ලන්ගේ රශ්මි මාලාව කොයි වගේද? අපැහැදිලි, අපිරිසුදුයි, අපිලිවෙලයි. නමුත් බුදුහාමුදුරන්ට විතරක් නෙමෙයි රැස් වී දෙනවා. මට විතරක් නෙමෙයි, ඔබට විතරක් නෙමෙයි. හැම සතෙකුටම රැස් වී දෙනවා. ගෙම්බන්ට ඇටි කිත්තන්ටත් රැස් වී දෙනවා. තේරුණාද? මාළුන්ගේ බව රැස් වී දෙනවා නැත්තේ නේ. රැස් තියෙනවා. ඒ මිනිස්යාගේ මානසික ස්වභාවයක් ප්‍රවාහයක් තියේද ඒ ප්‍රවාහයේ රශ්මි මාලාවක් තියෙනවා. ඉතින් බුදුහාමුදුරන්ට රහතන් වහන්සේලාට දැන් ওই රැස් වී දෙනවා කිව්වම මැරෙන්න හදනවා. කම්ම නිකන් අගක් මුලන් නූගත් මිනිස්සු. හැම සත්වයාටම ඔය කෑ ගහන මිනිස්සෙක් ඉන්නවනේ එයාටත් ඒ රැස් වී දෙනවා නැත්තේ නෑ. නමුත් ඒ රශ්මි මාලාවේ තියෙන වඩා පැහැබර ආලෝකය. එතකොට බුදුහාමුදුරුවන්ගේ රශ්මි මාලාවේ ආලෝකීය පැහැබරයි ලස්සනයි. ඒක කෙනෙකුට ආකර්ෂණය වෙච්ච ගමන් නිවෙනවා. ඒක ලස්සනට පේනවා. දෙවියන්ට තියෙනවා. හැම කෙනෙකුටම තියෙන මොකද්ද මේ? ඒ තමයි පින්නතුනි මනසේ තියෙන ප්‍රභාවය, මනසේ තියෙන ලක්ෂණය තමයි මේ රශ්මි මාලාවක් හැටියට තියෙන්නේ. එයාගේ සිතුවිලි ජනිත වන අන්දම සිතවිලි ජනනය වෙන අන්දමේ රශ්මි මාලාවක් තියෙන්නේ. ඉතින් නිර්වාණ ධර්මය පිළිබඳව අපි නැවත කතා කරනකොට දැන් මේක අద్භූත ආශ්චර්යමත් ධර්මයක්. මේක අල්ලන්න බැරි ධර්මයක්. කොහොමද මේක අල්ලගන්නේ? ඔයත් බණ අහන්නේ කනෙන්. ඒ ධර්මයේ ගලපන්නේ තමන්ගේ ඉන්ද්‍රිය ප්‍රඥාවෙන්, නුවණින්. ඉතින් කල්පනා කරනවා අහුවෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ හැමතැනම දුවලා ඕස්ට්‍රේලියාව හොයනවා. වාහනයක නැගලා කවුරු හරි ලංකාවේ ඇතුලේ හැමදැනම දුවලා හොයනවා. එංගලන්තේ හරි ඇමරිකාවේ හරි හොයන. කොහෙද හොයන්නේ? ලංකාවේ හැමදැනම දුවලා හොයනවා ඕස්ට්‍රේලියාව. ලංකාවේ හැමදැනම දුවලා හොයනවා එංගලන්තේ. ඔන්න ටිකක් නුවරඑළිය වගේ එකක් අහු වුණාට පස්සේ කියනවා මේ ටිකක් මෙහි හීතලයි අරගේ තියෙනව නේද? හීතලයි කියලා මේ එංගලන්තේ මේ නම් එංගලන්තේ වෙන්නේ නැති. එහෙමත් අය ඉන්නවා. දැන් ධර්මයේ අපි යම් කිසි ස්වභාවයක් කිව්වහම එතන මොකුත් දැනෙන්නේ නැහැ. හරි ෂෝක් කියලා ඔන්න කොහේ හරි හොයාගන්න මනසේම තැනක්. තේරෙනා නේද? මනසම තැනක් හොයාගන්නවා ඒ වගේ තැනක්. හොයාගෙන අර කිව් ස්වභාවය මෙතන තියෙනවනේ. මටත් හාමුදුරුවනේ මුකුත් දැනෙන්නේ නැහැ. මං හරි සන්තෝෂෙන් ඉන්නේ. ඒ කියන්නේ එංගලන්තේ. ලංකාවෙම එංගලන්තේ හොයාගෙන යා. ඒ කියන්නේ හීතලයිනේ. හීතල නිසා යා හිතුවා මේ එංගලන්තේ වෙන්නේ නැති කියලා.
ඒ නිසා වැරදි ගැළපීමේම කරගන්න එපා. එක ස්වභාවයකට විතරක් ගලපලා ඒක තේරුම් ගන්න යන්න එපා. ඊට පස්සේ කියලා තියෙනවා ගාලයකට හිමත් වැටෙනවා කියලා. ඉතින් නුවරඑළියටත් හිම වැටෙනකම් බලාගෙන ඉන්න තියෙනවා. ඒ නිසා මේ ඉන්ද්‍රිය ප්‍රඥාව ඇතුළේ නිවන හොයනවා කියන්නේ හරියට ලංකාව ඇතුළේ ඕස්ට්‍රේලියාව හොයනවා වගේ වැඩක්. දැන් මං කියු කතාව තේරෙනවද? ගැඹුරු කතාවක් සරල උපමාවකින් පිනතුන්ට ගෑනලා පෙන්නවා. ඉන්ද්‍රිය ඥානය ඇතුලේ නිවන හොයනවා කියන්නේ ලංකාව ඇතුලේ ඕස්ට්‍රේලියාව හොයනවා වගේ වැඩක්. ඕස්ට්‍රේලියාවේ ඉන්න අයට කියන්න තියන්නේ ඕස්ට්‍රේලියාව ඇතුලේ ලංකාව හොයනවා වගේ වැඩක්. එහෙම හොයන්න බෑනේ. ඉතින් ඔය ඇත්ත තේරුම් ගන්න ඕන දැන් ඕකේ මොකක්ද ඕකෙන් තේරුම් ගන්න තියෙන දහම. ඔය කාරණේ පොඩ්ඩක් පහු කරලා තව පොඩ්ඩක් ගැඹුරින් හිතලා ඊට වඩා ටිකක් ඉස්සරහට යන්න ඔබට සමස්තයක් තේරෙන්න පටන් ගන්නවා. ඒක ඉතින් අපිට උගන්වන්න බෑ. ඒක තමන්ම තේරුම් කරගන්න ඕන. ඩ්‍රයිවිං කරනවා බලාගෙන හිටියට වෙන්නතුනේ කවදාවත් ඩ්‍රයිවිං කරන්න බෑනේ. ඔය සමහර උදවිය ඉන්නවා අපේ මහත්තුරු නෝනලා ඉන්නවා ඩ්‍රයිවර්ට වාහනේ එලවන්න දීලා මෙහා පැත්තේ සීට් එකේ අවුරුදු 10 15 ගිහිල්ලා තියෙනවා. පැහැදිලිද? එහෙම ගියපු අය ඉන්නවද නැද්ද? ඉන්නවා. ඒ අයට ඩ්‍රයිවිං පුළුවන්ද? බෑ. හැමදාම ඩ්‍රයිවිං කරනවා දකින්නවා. ඒ වුණාට ඩ්‍රයිවිං බෑ. ඒ කතාන්දරේ මං කියන එක ඇත්තද නැද්ද? ඇයි බැරි? ඒගොල්ලෝ ඩ්‍රයිවිං සීට් එකේ වාඩි වෙලා ඩ්‍රයිව් කරන්න පුරුදු උනේ නැති නිසා. තේරුණාද? ඒගොල්ලෝ ඩ්‍රයිවිං කරන්න පුරුදු වුනේ නැති නිසා, වාහනේ පදවන්න ඉගෙන ගත්තේ නැති නිසා. ඒක තමයි හේතුව. හැමදාම ඒ නිසා හාමුදුරුවෝ හිතලා තේරුම් ගත්ත ගැඹුරු ධර්මයක් ඔයගොල්ලෝ හිතන්න, විමසන්න, පෙළඹුන් නැති වුණොත් මොකද වෙන්නේ? ළඟ සීට් එකේ වාඩි වෙලා ඉන්න කෙනා වගේ. ආව ලස්සනට අපිත් ගමන යනවා. ඉතින් හාමුදුරුවෝ යන ගමන අපිත් එක්කයි යනවා. ඉතින් හාමුදුරුවොත් එකයි අපිත් එකයි එක වාහනේනේ යන්නේ. හාමුදුරුවෝ ඩ්‍රයිවිං කරනවා, අපි වාඩි වෙලා යනවා. හාමුදුරුවෝ ගියපු ගමනම අපිත් ගියා. හැබැයි තනියෙන් ඔබට ධර්මයේ උපද්දව ගන්න ගියාම තමයි මෙච්චර කාලයක් ගියා. ඒ උනාට විමසිල්ලෙන් බලාගෙන හිටියේ නැති නිසා සමහරලාට මොකක්වත්ම දන්නේ නැහැ. ඒ නිසා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා විදර්ශනා කරන්න බැරි කෙනාට, පින්වත්නි, විදර්ශනා කරන්න බැරි කෙනාට කිසිම අධිගමයක් ලැබෙන්නේ මේ ශාසනය. කල්පනා කරන්නේ නැතිව දැන් අපි බණ අහන්න ගිය වෙලාවේ මම අනිත් පිරිස් දිහාත් බලලා තියෙනවා හොරෙන්. සමහරලාට මට ඒ අපේ උත්තමයේ අනුශාසකයෝ බැලලා තියෙනවා, දොසුත් කියලා තියෙනවා. මේව බණ අහන ගමන් මේ මැස් කරකවනවා කියලා මට බැලලා තියෙනවා. මොකද හේතුව මම පොඩ්ඩක් බලනවා. මිනිස්සුත් කොහොමද බණ අහන්නේ, දේශකයා කොහොමද බණ කියන්නේ, මං කොහොමද ඉන්නේ, මේ ඔක්කොම බලා ගන්න ඕන මට. නිකන් ඉන්න බෑ. මොකද අපි පාසලෙත් පිටිපස්සෙම සීට් එකේ හිටපු අයනේ අපි. ඒ නිසා අපි මුළු පන්තිය ගැනම දන්නවා. පන්තියේ මෙවුම් කරන දේවල් අපි දන්නවා. මොකද අපි පිටිපස්සෙම සීට් එකේ හැමදාම ඉන්නේ. ඒ නිසා ලෝකෙ වෙනස් කරලා තියෙන්නේ පිටිපස්සේ බංකුවේ හිටපු අය කියලා කීමනක් තියෙන්නේ ඒකයි. ඉතින් මමත් කරන්නේ වැඩි පිටිපස්සේ හිටියත් ඉස්සරහා හිටියත් මම ඔක්කොම ගැන පොඩ්ඩක් ඇනලයිස් කරලා බලාගෙන තමයි ඉන්නේ. ඉන්නකොට මෙන්න මෙහෙම අන්නව කට අරගෙන ඔය ඉන්න ආමුදුරෝ කියනවා නිකන් අර නිකන් මන් දන්නේ කවුරු ඉන්නවද කියලා අර මීහරක් බලන් ඉන්නවා වගේ කියලා කියන්නේත් ඒකයි. මීහරක් ඔය ආත භූත නැතුව ඔය බලන් ඉන්න එකට තේ මීහරක වගේ කියලා. ඔහොම ඉන්නවා. කිසි විදර්ශනාවක් නැහැ. උන් තාමත් බනහනවා. තේරෙන්නේ? දැන් මම ධර්මය අවබෝධ කරගෙන අවුරුදු 20ක් වෙනවා. ජීවිතේ තේරුම් ගන්නකොට ඒ මිනිස්සු තාමත් බනහනවා.
ඇයි මීහරක් වගේ බණ අහලා. මම දන්නේ ඒකට වෙන වචනයක් ඒක මම එහෙම කියන්නේ. ගෙම්බොත් හොඳට බණ අහලා අර දිව්‍ය ලෝකේ ගියා කියලා බණ පොතේ තියෙනවා. ගෙම්බෙක් බණ අහගෙන ඉඳලා. ඈ විමසුන් බුද්ධියක් නැතුව අහන්න එපා කියන වචනේ මම මේ කියන්නේ මේක. ඈ හරක් වගේ අහගෙන ඉන්න එපා මේ අහගෙන ඉන්න එපා. හැම දෙම නිවනට ඒක හරිද වැරදිද කියලා හොයන්න නෙමෙයි යන්නේ. තමන් හරිද වැරදිද කියලා හොයන්න යන්න ඕන රහත් වුණාට පස්සේ. ඔබට බෑ ධර්මයේ හරිද වැරදිද කියලා හිතන්න. ඔබ තමන්ගේ මේ සිතේ තියෙන දුකෙන් ගැලවෙන්න බලන්න. හිතෙන් ගැලවෙන්න බලන්න හැමතිස්සෙම. මම මේ හිත ඉක්මවා යන්න ඕන හිත දුරු කිරීම තමයි නිවන. මේ හිතෙන් ගැලවුණොත් තමයි මට ජීවිතේ නිවනක් තියෙන්නේ කියලා කල්පනා කරලා හැමතිස්සෙම හිතෙන් ගැලවෙන්න බලන්නේ කොහොමද කියලා බලන්න. විදර්ශනා කරන්න. මේක කොහොමද මම මෙතෙන්ට ගලපගන්නේ කියලා. විදර්ශනා කළොත් එයාට ඉක්මනින් ගැලවෙන්න පුළුවන්. විදර්ශනා කරනවා කියන්නේ සබන් කෑල්ලක් හරියට හැමදාම පාවිච්චි කරනවා වගේ වැඩක්. විදර්ශනා නොකරනවා කියන්නේ සබන් කෑල්ල අරගෙන ගිහිල්ලා කබඩ් එකක තියලා තියෙනවා වගේ වැඩක්. හැමදාම සබන් කෑල්ල භාවිතාවට ගත්තොත් විදර්ශනා කරන තරමට ඒ සබන් කෑල්ල ගෙවෙනවා වගේම ගෙවෙනවා. උපාදානස්කන්ධය. විදර්ශනා කරන තරමට උපාදානස්කන්ධය ගෙවෙනවා. ඒ කියන්නේ ආ භාවිතා ගන්නවා. අවසානයේ සබන් කෑල්ලට මොකද වෙන්නේ? අන්න සබන් කෑල්ල අතුරු දහන් වෙනවා. නැති වෙලා යනවා. දැන් කෝ සබන්? දැන් සබන් හොයන්න හම්බෙන්නේ. ඒක දිය වෙලා ගියා. ඒක දිය උනේ විදර්ශනාවේ. තේරුණා නේද? ඒක බුද්ධලෙක් හිටියා බණ ධර්මය අහන. ඒ පුජ්‍යලයාගේ එක්තරා චරිත ලක්ෂණයක් තුන හැමදේම කල්පනා කරන ලක්ෂණයක්. මොකද්ද කියන්නේ? මොනවා හරි කාරණයක් හරි ප්‍රශ්නයක් හරි අහුවා මේ මිනිස්සයා උත්තරයක් දෙන්නේ නැහැ ලේසියෙන්. හොඳට නල්ල රැලි ගහගෙන පුංචි කරගෙන මෙහෙම කල්පනා කරනවා. මෙහෙම කල්පනා කරලා ටිකක් සමහරලාට මම ඔබට උත්තරයක් පස්සේ දෙන්නම්කෝ කියලා තව පැයක් කමාරක් සමහරලාට සමහර දේවල් වලට කාලය අරගෙන මේ මිනිස්සයා කල්පනා කරන චරිතයක් තියෙනවා. සමහරලාට පොඩි වැඩක්. අපි හිතමු ගෙදර තියෙන දෙයක් මේ කඩේට ගිහිල්ලා එන්නද කියලා තමන්ගේ නෝන ඇහුවා කියලා කියමුකෝ. මේ මිනිස්සයා දන්නවා යාගේ උත්තරයක් හම්බෙන්නේ කොට වෙලාවකට පස්සේ කියලා. ඒ නිසා කලබල වෙන්නෙත් නැහැ. ගෙදර ඉන්න කට්ටිය ඒගොල්ලෝ ඉන්න සද්ද නැතුව මෙයත් හොඳට කල්පනා කරලා බලනවා. මොම කල්පනා කරලා බලලා මේ මිනිස්සයා උත්තරයක් දෙන්න යන්න එපාද? හෙට යන්නද? එහෙම නැත්නම් පස්සේ යන්නද? හවසේ යන්නද? කියලා උත්තරයක් දෙන්නේ. මේ මිනිස්සයා මොකක් හරි ලොකු ඒ සොයා බැලීමක් කරනවා. ඒක නිකන් ඔහි විභාගාතේ කියන්නේ කිසි දෙයක්. ඒක තමයි මිනිස්සයාගේ මේ රටාව. තියෙනවනේ එක චරිත. ඒ වගේ ප්‍රඥාවට නැඹුරු චරිතයක් වෙන්න පුළුවන්. ඉතින් මේ චරිතය තමයි ධර්මය අහන්න ආව. ධර්මය අහන්න ආවට පස්සේ මම කිව්වා ඔයත් නිවනක් දහමක් ගැන හොයන්නේ නැද්ද? ඊට පස්සේ කිව්වා අපිත් ඒක තමයි හැමදෙරෝ හොයන්නේ. ඉතින් අපිට කියලා දෙන්නේ නැහැ කවුරුත්. මං කිව්වා ඔයා මෙච්චර කාලයක් නිවන හිව්වේ පංච ඉන්ද්‍රියන්ගෙන්නේ. ඔව්. දැන් පංච ඉන්ද්‍රියන්ගෙන් තොරව හොයන්න ඕක. ඔයත්තන්ට කියන්න දෙන්නේත් ඕක. ඔයත් නිවන හිව්වේ පංච ඉන්ද්‍රියන්ගෙන්. දැන් හොයන්න පංච ඉන්ද්‍රියන්ගෙන් තොරව. ඒ මිනිස්සයා මට කිව්වේ නෑ මෙහාම දුරමා පිස්සෙක් නේ. එහෙම කිව්වේ නෑ මට වෙලාවකට. ඒ මිනිස්සයාගේ අර සම්ප්‍රදාය තිබුණනේ මොකද්ද? දැන් මෝඩෙක් නම් ටක් ගාලා කියන්නේ මේ මොකද්ද මේ විකාරයනේ කතා කරන්නේ මේ මිනිහා. කවුද කියන්නේ? ඔය අමු මීහරකෙකුට මේක ඇහුනොත් ඔය මීහරක මට කියනවා අනිවාර්යෙන් මේ මොකද්ද මේ උන්වහන්සේ කියන්නේ? කියනවද නැද්ද? කියනවා අනිවාර්යෙන්. නමුත් ඒ මිනිස්සයා ප්‍රඥාවන්ත මිනිස්සෙ. ඒ මිනිස්සේ මට එහෙම පිස්සෙක් කියලා කිව්වේ නෑ. මේ මිනිස්සරි කල්පනා කරන්න පටන් ගත්තා.
මේ මනුස්සයා අවබෝධ කළා විනාඩි 5ක් 6ක් වෙන්නේ නැති. මගේ ජීවිතේ ඉක්මනින්ම ධර්ම අවබෝධය කරපු පුජ්‍යලයා නම් කරන්න කියතොත් ශාසන ධර්මයේදී අන්න ඒ තැනත්ත තමයි ජීවිතේ අවබෝධ කරපු ඊටාම කෙටි කාලයක් විනාඩි 7ක් ඇති මැක්සිමම් 7ක් ඇති. විනාඩි 5ක් 7ක් වගේ කාලයක් ඇති මං හරියට ඔරලෝසුවක් බලන් හිටියේ නෑ. නමුත් ස්වල්ප වෙලාවයි ගියේ. ඒ ශනේ එයා ජීවිතේ දැක්ලා කියන මේ මහා අමුතු දෙයක් මහා අමුතු වෙනසකට මං ආවා. මං අමුතු තත්ත්වයක ඉන්නේ. දැන් මං අමුතු කෙනෙක්. තේරුණා නේද? ඒ වන්සට ඇතිවෙච්ච සතුටට වටපිටා ඉන්න මිනිස්සු ඔක්කොම ගෙනල්ලා බණ අස්සවන්න කිව්වා. මෙන්න මේ අහන්න හාමුදුරුවෝ මේ බණ. මේ හාමුදුරුවන්ගේ බණ මහ පුදුම මම කිව්වා ඔයා මේක තේරුම් ගත්ත වේගෙට මේ අයට තේරුම් ගන්න බෑ. ඒගොල්ලන්ගේ ඒ කර්ම වෙනස්. ඒ සංසාරේ ගෙනපු කර්ම වෙනස්. ඒම අවබෝධ කරන්න බෑ. ඇයි ඒ අවබෝධ කරේ ශනිකව? හැම දෙයකටම සරල උත්තරයක් නොදෙන්න බලාගෙන හිටපු නැති මිනිස්සෙක් නිසා විදර්ශනාත්මක මිනිස්සෙක් නිසා ධර්ම අවබෝධය කළා. එතකොට බොහෝ කාරණා එක්ක ඔහු බොහෝම ගැඹුරට කිමිදෙන්න පුළුවන් ශක්තිය තිබිච්ච නිසා තමයි ආ ධර්ම අවබෝධය කරේ. දැන් බුද්ධ ශාසනයේ ඉන්නේ කවුද ඉක්මනින්ම ඔය වගේ ධර්ම අවබෝධය කරපු කෙනෙක්? කවුද ඉක්මනින්ම අවබෝධ කරේ? ඉක්මනින්ම අවබෝධ කරේ දහාරු චීවර නේද? හතරපද ගාථාවේ ඉක්මනින්ම ධර්ම අවබෝධ කරපු ශාසනයේ ඉන්න වහා ධර්ම අවබෝධය කරපු එක්කෙනා තමයි දහාරු චීවර. ඔය සරියුත් මහ රහතන් වහන්සේ වුණා බොහොම කාලයක් ගියා. බොහොම කාලයක් මහන්සියලා තමයි ධර්ම අවබෝධය කරේ. නිසා වහා ධර්ම අවබෝධය කළා පිළිගන්න. ධර්ම අවබෝධය කිව්වහම මේ මඩ ගහන්න එපා. ඒකට නිඳා කරන්න එපා, අපහාස කරන්න එපා. ඒ නිකම් මේ අහසින් යනවා වගේ දෙයක් නෙමෙයි මේ ධර්ම අවබෝධය කියලා කියන්නේ. ජීවිතයේ පිළිබඳව යම් සහනශීලීත්වයක් ලබනවා. ජීවිතේ සැහැල්ලුවක් ලබනවා. සුවතාවයක් ලබනවා. මේ මිනිස්සයා මානසික. ඒ ඕකට පහර ගහන්න එපා. මේ ලංකාව කියන්නේ මහා අමුතු රටක්. දැන් බුරුම රටේ ස්වාමීන් වහන්සේ නමක් පිරිනුවන් පෑවා කියලා දර්ශන වගේක් ගියා පහුගිය දවස්වල net එකේ. එහෙම නේද? දකින්නත් ඇතිනේ. මේකට ලංකාවේ ආමුදුරුවරු ටක් ගාලා කැමරාවක් දාගෙන කිව්වා මේක පිරිනුවන් පෑමක් නෙමෙයි. අර මැරෙන්නවත් දෙන්නේ නැහැ. ඒ ආමුදුරුවෝ එහෙම නැති වෙලා ගිහිල්ලා ශරීරය අලු කරලා දැම්මා. අනේ ඒක දිහා උපේක්ෂාවෙන් බලන්න බෑ. මූට ඉතින් දැන් කීර්ති ප්‍රශංසා ගන්න මොකද ඌ මැරිලානේ. එහෙමවත් අපි මේකට මේ මඩ නොගහ ගල් නොගහ මේ ඉඳිමු කියලා හිතන්න පුළුවන් නේ. එහෙමවත් හිතපන්කො මානව හැඟීමෙන්. එහෙමවත් හිතන්නේ නෑ. ඕක පිරුණම් පෑමක් නෙමෙයි. මේ කවදාවත් භාවනාවක් කරපු නැති උන්නාන්සලා. දිගක් පළලම් මොකක්වත් දන්නේ නැති ඇත්තෝ. අනිත් එක මොන ධානයක් සමාපත්තියක්ද නිර්වාණයක්ද පිරිනුවම් පෑමක්ද පහන සංඥාවක්ද මොකක්වත් දන්නේ නැති මේ මිනිස්සු ටකල කිව්වා ඕක පිරිනුවම් පෑමක් නෙමෙයි. ඔහොම එකක් කොහොම නෙමෙයි. ඕ වෙන්න බෑ. ඇයි මේ? ඇයි ඒ වැඩ කරන්නේ? ඒ නිසා මේ රටේ සමස්ත ජනතාව බුද්ධිමත් වුණොත් මෝඩයන්ට රඟපාන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා යහපත් මිනිස්සු දරුණු වෙන්න ඕන අයහපත් මිනිස්සුන්ට වඩා. තේරුණාද? යහපත් මිනිස්සු දරුණු වෙන්න ඕන අයහපත් මිනිස්සුන්ට වඩා. ඒ නිසා තමයි මම කියන්නේ අගනිට්ටා බ්‍රහ්ම ලෝකෙට ගිහිල්ලා අවීචි මහා නරකේ පතුලටම ගිහිල්ලා මට තප්පරෙන් එන්න පුළුවන් කියන්නේ ඒකයි මම. යහපත් මිනිස්සු ඉස්සරහා යහපත් වෙන්නත් මම උගන්වනවා. අයහපත් මිනිස්සු ඉස්සරහා ඒ මිනිස්සුන්ට වඩා යහපත් වෙන්නත් මම උගන්වනවා. ඒක තමයි රහතුන්ගේ හැටි. ඒක තමයි බුදුවරුන්ගේ ස්වභාවය. ගොන්ත යහපත්කමක් නැහැ. ගොන්ත යහපත්කමක් තියාගන්නේ නැහැ. ඔය ගොන්ත යහපත් උපහාසකම් වල ටික යන්නේ මේ සෞදි අරාබිය වල ගිහිල්ලා බලන් හොදන්නේ යන්නේ. ඒ ගොන්ත යහපත්කමක් තිබුණොත්. එහෙම ගොන්ත යහපත් තියාගන්න එපා.
තේරුණාද? තමන් උජුපටිපන්න භාවයක් තියෙනවා. ඒ හැම කෙනාටම මේ නිග්‍රහ කළා නෙමෙයි මේ රටේ මිනිස්සු ගොන්ත මිනිස්සු බීලා ගෙවල් වල ගන්ධස්කාරේ ඉන්න බැරි හින්දා තමයි ගොඩක් අය ගිහිල්ලා විවේකයෙන් බණ අහන්නේ ඒ රටවල් වල. නමුත් ජීවිතේ ජය ගන්න තමන් මහන්සි වෙන්න ඕන. තේරුම් ගන්න උත්සාහ කරන්න ඕන. පැහැදිලිනේ? එහෙමනම් විමර්ශන ශක්තිය හොඳට තියෙන්න ඕන. විමර්ශන ශක්තිය වැඩෙනකොට මොලේ වැඩෙනවා, නුවණ වැඩෙනවා වෙනතුනේ. ඒක හරි අමාරු වැඩක්. අවදි වෙච්ච නැති ශෛල අවදි වෙනවා. මහා මොලේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්න පටන් ගන්නවා. මහා කුලේ ක්‍රියාකාරීත්වය නිකන් අර මෙහෙම ගිහලා બ્લોක් වෙන්නේ නැතුව වේගයෙන් මේක චක්‍රයක් වගේ වැඩ කරන්න පටන් ගන්නවා නොසිද. දැන් මේ විශ්වයේ තියෙන එක රටාවක් නේ. හැම තිස්සෙම නොසිඳ ක්‍රියාත්මක වෙනවා. නතර වීමක් වෙන්නේ නැතුව හැම තිස්සෙම ක්‍රියාත්මක වෙනවා. දැන් අපි හිතනවා ඉර එක තැනට වෙලා තියෙනවා කියලා. පින්නතුනේ මේ ඉරයි මේ අපේ චක්‍රවාටය මේ ඔක්කොම අරගෙන මේ විශ්වයේ ඈතට හැමතිස්සෙම ඇදිමින් පවතින්නේ. තේරුණා නේද? පැයට කිලෝමීටර් තප්පරයට කිලෝමීටර් දහස් ගාණක් වේගෙන් මේ විශ්වයේ දෝලණය වෙනවා. ඒ මෙහි යනවා. මම නෙමෙයි ඒක මම මේ කියලා විද්‍යාඥයෝ කියන්නේ ඒවා. NASA එකේ වීඩියෝ අරගෙන බලන්න මේ ගැලැක්සිස් අතර මේවා විශාල වේගයෙන් ලක්ෂ කෝටි ගාන වේගයකින් මේවා හැමතිස්සෙම පැයකට දෝලණය වෙනවා. එතකොට අපේ ඥානය හිර වෙලා තියෙන්නේ. මෙන්න මේකත් පිටුතුනේ නොසිඳ වැඩ කරන්න පටන් ගන්නවා. කිසිම બ્લોක් එකක් නැතුව වැඩ කරන්න පටන් ගන්නවා. මේ අවුරුදු 7 අවබෝධ කරගත්ත ධර්මය අද කියනවා පඬිතයෝ කියනවා ආචාර්ය කියනවා මහාචාර්ය කියනවා විනයාචාර්ය කියනවා ධර්මාචාර්ය කියනවා අර සුනීතට සෝපාකට වඩා ගොන්තයි නේ මිනිස්සු අර මොකක්වත් අකුරල් ලියා ගන්න දන්නේ නැති සුනීතල සෝපාකල ශ්‍රේෂ්ඨයි ඔය ආචාර්යවරුන්ට මහාචාර්යවරුන්ට ධර්මාචාර්යවරුන්ට ත්‍රිපිටකාචාර්යවරුන්ට වඩා අර මොකක්වත්ම සිල්ප හතර මුකුත් දන්නේ නැති සුනීත ශ්‍රේෂ්ඨයි සෝපාක ශ්‍රේෂ්ඨයි පොඩි ළමයි හොන්චි ළමයි ශ්‍රේෂ්ඨයි ගෙම්බන්ගේ ලෝකේ ගෙඹි සහතික වගේ තමයි අරවා ගෙම්බන්ගේ ලෝකේ ගෙඹි සහතික නිවන් දකින්න අහවල් දේ කරන්න ඕන කියලා සමස්තයකට කියන්න බෑ. හැබැයි එක එක්කෙනාට කියන්න පුළුවන්. ඒ මොකද කියලා අහුවොත් වෛද්‍යවරයෙකුට කියන්න පුළුවන්ද සමස්තයකට නිරෝගී වෙන්න මේක කරන්න කියලා කියන්න බෑනේ. එක එක්කෙනාට ලෙඩේ එක එක විදියයි. අපිට කියන්න පුළුවන් ද හැමෝටම නිරෝගී වෙන්න තේ බොන්න කියලා? බෑ කියන්න බෑ. අපිට කියන්න බෑ සමස්තයකට නිරෝගී වෙන්න හැමදාම ගොටුකොල කැඳ බොන්න කියලා. ඔව් සමහර හැට එක සීතල වැඩි. එතකොට ඒතන සීතල ඇවිස්සෙන. එතකොට ඒක ලෙඩක් රෝගයක් බවට පත් වෙනවා. ඒ වගේ කිසි කෙනෙකුට සමස්තය වශයෙන් කියන්න බෑ මෙන්න මේ දේ කරන්න නිවන් දකින්න කියලා සමස්තයකට කියන්න බෑ. පැහැදිලි නේද? සමස්තයකට කියන්න බෑ පිළිතුරු මෙන්න මේ දේ කරන්න මේ නිවන් දකින්න කියලා කියන්න බෑ. එතකොට තමන්ගේ චරිතය තමන්ගේ ගැටලුව තමන්ගේ ස්වභාවය
තමන් අඳුනගෙන ඒකට ප්‍රතිකර්මය කරන්න. නිවනට බාධා වෙන දෙයක් තියනවද? ඒ බාධාව දුරු කරන්න තමන් දක්ෂ වෙන්න ඕන. තමන් නිවනයි කියලා එකක් මොනවා හරි දෙයක් තමන්ට මුලින්ම තේරෙන්න ඕන. නිවන කියන්නේ මොකද්ද කියලා අහුවාම ගොඩාක් මේ ඉන්න අපේ බෞද්ධයෝ 99%ක්ම 98%ක්ම දන්නේ නැහැ නිවන කියන්නේ මොකද්ද කියලා. මොකද්ද කියලා දන්නේ නැහැ නිවන කියන්නේ. නිවන කියන්නේ මෙහෙම හිතා ගන්නකො පින්නතුන්. අශේෂ විරාග නිරෝධ වෙන්න ඕන මම. අශේෂ විරාග නිරෝධ. කය නෙමෙයි හොඳයි මනස. කය නිරෝධ කරොත් එමේ ඉතින් මැරෙන්න වෙනවා. කය නිරෝධ කරන්න බෑ. ජීවත් වෙලා ඉන්නකම් කයට සිව්පසේ ලබා දෙන්න ඕන. බෙහෙත් ලබා දෙන්න ඕන. ආහාර පාන ලබා දෙන්න ඕන. මේක සෝදන්න ඕන. නිදි කරවන්න ඕන. අවදි කරවන්න ඕන. කයේ ක්‍රියාකාරකම් ටිකක් තියෙනවා. ඒක ඒ විදියටම තියෙනවා. දැන් ගොඩාක් අය හිතන්නේ මේ රහත් වුණාම මේ ඉන්ද්‍රියන් ටික ඔක්කොම නිකන් මේ පල්ලෙහාට කඩාගෙන වැටලා වගේ මේ වෙලා තියෙයි කියලා. එහෙම එකක් වෙන්නේ නැහැ. හොඳට ඇහැ කන නාසය දිව ශරීරය ඔක්කොම හොඳට වැඩ කරනවා. හොඳට ප්‍රාණවත්ව ඇස් කන් නාස ආදී වැඩ කරනවා. ඒවයි කිසිම ආබාධයක් සිද්ධ වෙන්නේ නැහැ. එහෙම හිතනවා නේද? ගොඩාක් දෙනෙක් හිතනවා මේ ඒ නිසා හිත කියන්නේ එකක්, සිතිවිලි කියන්නේ එකක්, කය කියන්නේ එකක් වෙන්න තුනේ. ඕනම දෙයක් අසත්භාවික විය හැකි, ඕනම දෙයක් සත්භාවිකද විය හැකි. කොහොමද? කොතනින්ද? චේතනාහම් භික්කවේ කම්මං වදාමි කියන තැනින්. තේරුණා නේද? කවුරු හරි කොල්ලෙක් කෙල්ලෙක්ව බදාගෙන ඉන්නවා. ඕනතරම් ඕක අසත්භාවික විය හැකි. මං කියන්නේ සත්භාවිකයි කියලා. ඒ වගේම සත්භාවිකවද විය හැකි. අසත්භාවික වෙන්න බෑ. තේරුණාද? අපි කවුද දන්නේ මේ තාත්තව දුවව මේ තුරුල් කරන් ඉන්නවද කියලා? එතකොට තාත්ත දුවව ඒ විදිහට තුරුල් කරගෙන හිටියාම ඒක සත්භාවිකයි. තාත්තා උනත් වැරදි චේතනාවෙන් තුරුල් කරන් හිටියොත් ඒක අසත්භාවිකයි. තේරුණාද? දැන් හාමුදුරු කෙනෙක් හරි වේවා. ගෑල්ල මේ කර දියාගෙන ගියා ඒක සත්භාවික වෙන්නත් පුළුවන්. අසත්භාවික වෙන්නත් පුළුවන්. චේතනාව පිරිසුදු කරගන්න කියලා තමයි මේ ගොත්ත 70ට කියන්න තියෙන්නේ. චේතනාව මුල් කරගෙන ජීවිතේ ජීවත් වියව. චේතනා පාරිශුද්ධත්වයක් ඇතුව කටයුතු කරපියව කියලා විතරයි තියෙන්නේ. චේතනාවෙන් අපිරිසුදු වෙන්න එපා. චේතනාව පිරිසුදුව පොඩි ළමයෙක්ගේ හරි ඔළුව අත ගන්න. චේතනාව පිරිසුදුව කටයුතු කරන්න. චේතනාව පිරිසුදු වෙන්න ඕනම කාර්යයක් තුළ පිරිසුදුද විය හැකි, අපිරිසුදුද විය හැකි. මං කියන්නේ මහා නාහිමියන්ට අටපිරිකර පූජා කිරීමේ දෙවුණත් ඒක අසත්භාවික විය හැකි. චේතනාව නරක් වුණොත් දැන් මොකද්ද ප්‍රධාන වෙන්නේ? ක්‍රියාවද රූපයේද? නෑ, චේතනාව. චේතනාව. දැන් ඔය සමහර අය බයිනෝ වික්ටර් රත්නායක මේ තරුණ අවුරුදු 35 ගෑල්ලා මේ බැඳගෙන ඉන්නවා අර නාගියා කීකේ බයිනෝ. මං අහනවා මොකද්ද වරද? මොකද්ද වරද? ඒ දෙන්න හොඳ නම් මොකද්ද වරද? ඒ දෙන්නට මානසික සුවයක් වේ නම් මොකද්ද වරද? ඊට පස්සේ කියනවා සමිතාව දුම්කොටුව බැඳගෙන ඉන්නවා අර තරුණ කොල්ලෙක් කියලා. ඒ දෙන්න හොඳ නම් මොකද්ද වරද? ඒ දෙපැත්තෙම පවුල් වලටත් වරදක් නැත්තම් මොකද්ද වරද? අපි හරියට විවාහ රෙජිස්ටාර්ලා වගේනේ. රෙජිස්ටාර්ලා. ඒ නිසා ඒ ගතානුගතික පද පරමය වෙන්න එපා. උසස් දාර්ශනික ගුණයකින් හෙබි පුජ්‍යලයන් බවට පත් වෙන්න ඕන.
බුද්ධ ශාසනයේ තියෙන ඒ ක්‍රමේ බුදුහාමුදුරු හැම විටම චේතනාව ඒක දිහා බැලීමක් තමයි කරන්නේ. මේ අහවල් දේ වැරදි කියලා න්‍යායක් කරන්න බෑ. කිසි වෙලාවක අහවල් දේ වැරදි කියන්න බෑ. හරි වෙන්නත් පුළුවන්, වැරදි වෙන්නත් පුළුවන්. සාපේක්ෂිතව හරි වෙන්නත් පුළුවන්, වැරදි වෙන්නත් පුළුවන්. ඒ නිසා සම්ප්‍රදාය ඊටාම වැරදි තැනකින් තේරුම් අරගෙන තියෙන ಗುಣධර්ම බලන්නේ ගොඩාක් පටු තැන්වලින්. ಗುಣධර්ම බලන්නේ පටු තැන්වල. සෙරෙප්පු නොදා යෑම ಗುಣධර්මයක් හැටියට සලකන ගොන්ත මිනිස්සු ඉන්න රටක් නෙමේක. සෙරෙප්පු නොදා යෑම ಗುಣධර්මයක් හැටියට දාගෙන සල්ලි නොඅල්ලා සිටීම ಗುಣධර්මයක් හැටියට සලකන ගොන්ත මිනිස්සු ඉන්න රටක්. එතකොට සිවුරේ පාටි හවල් පාට අඳින හාමුදුරුවෝ ඒ හොඳයි. මේ පාට අඳින හාමුදුරුවෝ මේ හොඳයි. ඉතින් මම ඒකට හරියන්න මම කා පාටත් අඳිනවා, ගුරු පාටත් අඳිනවා, ඔක්කොම පාටවල් අඳිනවා. සමහර මිනිස්සු හිතාගෙන ඉන්නේ මම එකම පාටක් අඳිනවා ඇති කියලා. මට එහෙම පාට පිස්සුවක් නැහැ. සමහර හාමුදුරුවන්ට තියෙන මේ පාට විතරයි. ඒගොල්ලන්ගේ සම්ප්‍රදාය. මට එහෙම නැහැ. මට එහෙම සිද්ධියක් නැහැ. මාන්නේ එහෙම ඇති කරගත්තාම ඔය වගේ ආත්මවල ඉපදෙනවා කියලා තමයි තියෙන වඳුරු කියලා. වඳුරු ආත්මය බල්ලන්ගේ ආත්ම තියලා කියලා කියනවා. මාන්නේ කියන වචනය මේ ඔක වරදවා තේරුම් අරගෙන තියෙන්නේ. මාන්නේ කියලා කියන්නේ වෙනවත්නි මොනම හරි මාන්නයක් වෙන්න පුළුවන්. කුල මාන්නය, ධන මාන්නය, බල මාන්නය, ඔය උගතුන්ටත් තියෙනවා මාන්නය. අප්පච්චියේ ඔගේ තියෙන උගත් වචනයක් හරි ඉංග්‍රීසි වචනයක් හරි දාලා අනිත් එක උගත් කරලා ඔහු ලොක්ක වෙනවා. හරි දක්ෂතාවයක්. තව එකෙන් නොදන්න දෙයක් මන් දන්නවා කියලා කිව්වහම හරි ලොකු දෙයක්. ඔය උගත්තුන්ට තියෙන ලෙඩක් ඒක. ඒ මනුස්සයා සලකන්නේ ඒකයි. මොකක් හරි ව්‍යාකරණයක් දාලා ලොක්ෙක් වෙනවා. එක්ක ධර්ම කරුණු පිළිබඳව ත්‍රිපිටකය පිළිබඳව ඒවා පිළිබඳව මොකක් හරි එකක් කියලා ලොක්ෙක් වෙනවා. වැඩක් තියනවද පෙන්වන්නත්? වැඩක් තියනවද? නැති දෙයක් හරි අනුන්ට පෙන්වලා ලොක්ෙක් වෙනවා. ඒ මොකටද ඔය ලොකු වටින ඔරලෝසු බඳින්නේ? වටිනවයි කියන ලොකු වාහන අරගෙන මිනිස්සු යන්නේ ඉන්නේ. සමහර මිනිස්සු ඉන්නෝ ඒක භාවිතාවට විතරයි ගන්නෙ. සමහර මිනිස්සු ඉන්නෝ අනුන්ට පෙන්වන්න. මම භාවිතා කරන්නේ අනුන්ට පෙන්වන්න නෙමෙයි අනුන්ගේ ගැරහුම් වලට ටිකක් වැලකිලා ඉන්න. සමාජයේ හැදිලා තියෙන ක්‍රමයක් තියෙනවා. ඕයි කියන වාහන තියෙනවා, සර් කියන වාහන තියෙනවා. නැද්ද? තියෙනවා. ඕයි කියන ලාංඡන තියෙනවා, සර් කියන ලාංඡන තියෙනවා. දැන් ડોක්ටර් ලාංඡන එහෙම ගහගෙන ගියාම මිස් කියනවා, මැඩම් කියනවා, එහෙම තියෙනවා. එක එක ස්වරූපේ හැටි. ඒ සම්ප්‍රදාය. ඒ නිසා මාන්නය කියන්නේ ඕනම දෙයක් එක්ක යෙදෙන්න පුළුවන් දෙයක්. මාන්නය ප්‍රහාණය කරන්න ඕන. දැන් ආර්ය ශ්‍රාවකයාට මොකද තියෙන්නේ? මොන මාන්නයද තියෙන්නේ? අනතිමානී. මොකක්ද තියෙන්නේ? අනතිමානී කියන එක තියෙන්නේ. මොකක්ද ඒකේ අදහස? මොනම මාන්නයක්වත් නැහැ. බලන්න නිවන් දකින්න තව ඕනේ නැහැ පින්වත්නි මේ ඇති. මොකද්ද? ඒ වචනේ ඇති. හැම තිස්සෙම ඔබ අනතිමානී වෙන්න. නියතමානී නෙමෙයි හොඳේ. අනතිමානී වෙන්න. නියතමානී වෙන්න ගියාම මෙහෙම නැමෙනවනේ. ඔහොම නැමෙන ඉන්න. නියතමානී. යා. දැන් දවසක් මහත්තයෙක් මෙහිම බෙල්ල කඩාගෙන කතා කරනවා. මම ඇයි ඔබතුමා ඔච්චර වෙන්නේ නැවිලා බෙල්ල කඩාගෙන කතා කරන්නේ? නෑ ආම්දුරනේ වී කරලක් වුණත් පැහෙන්න නැවෙනවනේ මේව පල්ලෙහාට කිව්වා. මම කිව්වා දැන් වී කරලා නැවෙන නිසා ඔබතුමන් නැවිලා ඉන්නේ. ඒ කියන්නේ පඬිතියෝ වගේ රංගපානවා. ඌ වී කරලක් කියලා ඌ හිතාගෙන ඉන්නවා. මෙහෙමත් පිස්සෝ ඉන්න රටක්.
කොයි විදියට ඔලුම් කෙලින් තියාගෙන හිටියත් මේ හිටියත් කියන්න ඕන වචන කියලා හිටියත් අනතිමානී බව තියෙන තමන්ගේ ගැඹුරු ආධ්‍යාත්මය තුළ ඒක කාටවත් පෙන්වන්න පුළුවන් දෙයක් නෙමෙයි. අනතිමානී වුණා නම් එයා අභිමානවත් කෙනෙක්. මිනිස්සු සන්තෝෂයි මිනිස්සු කියන විදියට අනිත් කෙනා ඉන්නවට. එහෙම නේද? දැන් දායකයෝ හරි සන්තෝෂයි දායකයා හිතන විදියට අපි ඉන්න ඕන. දැන් මර හාමුදුරු කෙනකින් ඇහුවාම අයියෝ ඔබ වහන්සේ සෙරප්පු දාන්නේ නැත්තේ කියලා. මෙහෙම ඉන්නවට තමයි දායකයෝ කැමති අපි කියලා කිව්වා. ඒ කියන්නේ දායකයෝ සතුටු කරන්න හාමුදුරු සෙරප්පු දාන්නේ නැහැ. තව හාමුදුරු කෙනෙක් කිලුට සිවුරු ඇඳලා ඉන්නකොට මං අහුවේ ඇයි ඔබ වහන්සේට සිවුරු නැද්ද? ඇයි මේ ඉරිච්ච සිවුරක්? මෙහෙම ඉන්නකොට තමයි දායකයෙක් ආධාරයක් කට් කරන්නේ. යකෝ ආධාර ගන්න කිලුට සිවුරු ඇඳන් ඉන්න ඕනේ. ඒසත් තවත් කෙනෙක් කැමති විදියට තවත් කෙනෙක් ඉන්නකොට ඒ මනුස්සයගෙන් ගැරහුම් එන්න පුළුවන් ඉඳන් ඒම හරි ඒක වැඩක් නැහැ. Tamanට අදාළ විදියට තමන්ගේ ක්‍රමයට තමන් ඉන්න ඕනම කෙනෙක්. තමන්ගේ ක්‍රමයට තමන් ඉන්න. හිත පිරිසුදුව කුණුහරුප වුණත් කවන්නේ කියන්නේ. හිත අපිරිසුදුව සත්පුරුෂ වචනවත් කතා කරන්න එපා. හිත අපිරිසුදුව නමෝ බුද්ධාය කියලාවත් කියන්න එපා. හිත අපිරිසුදුව ආයිබෝවන් කියන්න එපා. සිත අපිරිසුදුව good morning කියන්න එපා. හිත පිරිසුදුව කියන්න තොට කෙන ගහපන් කියලා. හිත පිරිසුදුව කියන්න තෝ කිඹුල කාපන් කියලා. තේරුණාද? හිත පිරිසුදුව කියන්න ඕන ඒක. දැන් මේ බයික් එකක් එහෙම අරගෙන ඔය සමහර පුතාලා හිතුවක්කාරේ යනකොට අම්මලා කියන්නේ මොකද්ද? තෝ මැරිය ගිහිල්ලා කියලා කියන්නේ නේ. හිත පිරිසිදුව කිව්වා තෝ මැරිය ගිහිල්ලා. ඒක ශ්‍රේෂ්ඨයි. ඒක ශ්‍රේෂ්ඨයි. අන්න ඒකයි අන්න එතනයි පින්නතුනේ වැදගත්කම තියෙන්නේ. හිත පිරිසුදුව good morning කියලා කියන්නේ. හිත පිරිසුදුව ආයුබෝවන් කියන්නේ. හිත පිරිසුදුව නමෝ බුද්ධාය කියන්නේ. හිත පිරිසුදුව තෙරුවන් සරණයි කියන්නේ. හිත පිරිසුදුව වෙන්න ඕන. චේතනාව පිරිසුදු වෙන්න ඕන. ඒ නිසා වචන නෙමේ වැදගත් වෙන්නේ. ඒ නිසා අපේ සමහර මිනිස්සු ඉන්නවා වචනය විතරක් ගන්න මිනිස්සු ඉන්නවා අර්ථය දන්නේ නැති අය. ඒ මිනිස්සු මට්ටමට ඇත්තටම අපිට කතා කරන්න බෑ. ඒ මිනිස්සුන්ට අපිට කතා කරන්න බෑ. අපිට හරියට කතා කරන්න පුළුවන්කම තියෙන්නේ වචනේ ඉක්ම වූ හැඟීම අදහස තේරුම් ගන්න පුළුවන් මිනිස්සුන්ට පමණයි. නැත්තම් මේ බණ ටික සම්පූර්ණයෙන්ම වැරදි අවබෝධයක් ඇති කර ගන්නවා. අර වචන පමණක් ගන්න මිනිස්සු ඇහුවොත්. එනිසා ඒ වචන ඇතුලේ තියෙන අර්ථය, ඒ වචන ඇතුලේ තියෙන හාරය ගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ පරණ මයින්ඩ් එකක් නේ. ඕක දෙන්න. පරණ තාඩු, පරණ පත්ත එකතු කරන මිනිස්සුන්ට පරණ මයින්ඩ් එකක් දෙන්න. පරණ මයින්ඩ් එක, පරණ සිතුවිලි, පරණ හැඟීම්, පරණ අදහස්, පරණ බලාපොරොත්තු එකතු කරන මිනිස්සු આવුත් ඕක දීලා දාන්න. එතකොට ඔබ අලුත් බලාපොරොත්තු ඇති, අලුත් සිතක් ඇති, අලුත් ඉන්ද්‍රිය නැති මිනිස්සෙක් වෙනවා. ඇත්ත වශයෙන්ම නිවන් දකින්නවා කියන්නේ ඒක. නැවුම් ඉන්ද්‍රියන්, නැවුම් සිතුවිලි, නැවුම් ඥානයක්, අලුත් දෙයක් ලබනවා. දන් දෙන්න. පරණ ඒවා ටික දන් දෙන්න. පරණ හිත දන් දෙන්න. ඇයි ඔබ හිත දන් දෙන්නේ නැත්තේ? හිත තමයි මම, ඒ තමයි මගේ ආත්මය. එයා ඉන්න ඕන. එයා නැති වුණොත් මම නැහැ. ඉතින් ඔහොම කල්පනා කරනකොට ටක් ගාලා මතක් වෙන්න බෑ. ඒකනේ ඉන්න වෙන්න ඕන කියලා. මගේ මන නැති වුණොත් මම නැහැ. ඉතින් ඒකනේ වෙන්න ඕන.
කවුරු හරි කිව්වොත් එimhe ඔය බණ නම් අහන්න එපා ඕගොල්ලෝ විනාශ වෙයි කියලා කිව්වොත් එimhe යකෝ ඒක නෙවෙන්න ඕන. ඒක තමයි වෙන්න ඕන. සංසාරෙම විනාශ වෙනවා. මනස විනාශ වෙලා නැති වෙලා යනවා. ඒක නෙවෙන්න ඕන. ඔයා බණ අහන්න එපා. ඔයා පිස්සු වැටේ. ඇතුළටද එළියටද? එළියට නම් කවන්නේ. ඇතුළට වැටෙන්නේ නැතුව පිස්සු පිස්සුව කොහොමද තියනවා. ඒක කොහාට හරි වැටෙන්න තමයි ඕන. කොහේ හරි මේ ඒක හලා ගන්න බැරුව තමයි මං දුක් විඳින්නේ. ඇත්ත. පිස්සු වැටෙන්න ඕන තමයි. එළියට. පිස්සුව එළියට වැටෙන්න ඕන. ඇතුළට නෙමෙයි. ඉතින් ඔබේ මනස ඔබට සුන්දරව ඔබ සනසවනවා නම් ඔබ සැප දෙනවා නම් තියාගන්න කමන්නේ. හැබැයි ඔබට දුක් දෙනවා නම් මනස ඇත්තටම නිවන් දකින්න ධර්මයේ මම දකින්න පරිවර්තනය වෙන්න අවසාන සති කීපේ අත්දැකීම් ටික මාර්යා කියපු කතන්දර ටික හරිය වටිනවා. මම තව කතාවක් කියන්න. මනස කිව්වා ඇවිල්ලා ඔබව සනසවන්නේ ඔබව සතුටෙන් තියන්නේ මමනේ කියලා කිව්වා. තව කතාවක් ඒක. ඒක මං හිතන්නේ මට කියන්න බැරි වෙච්ච කොටසක්. ඔබට සතුට දුන්නේ මම. ඔබව සැනසීමෙන් තිබ්බේ මම කියලා එයා කියනවා. ඉතින් මං ඔබේ හිතට සතුට දෙන්නම් සැනසීම දෙන්නම් කියලා කියනවා මාරයා. ඒ කියන්නේ සුඛ වේදනාවට ඇලියක්. කියන එක නෙමෙයි කියන්නේ. සුඛ වේදනාවට ඇලෙන්න කියලා කියන්නේ. එහෙම කියන වෙලාවේ මම කිව්වා හරි. සුඛ වේදනාවක් දෙනවා ඊට හා සමාන ආයි දුක් වේදනාවකුත් දෙනවද නැද්ද? අන්න මාරය නියදයි. කතන්දරේ ඒක තමයි දෙන්නේ. එයා සැප වේදනාවක් දෙනවා ඊට සමාන දුක් වේදනාවක් දෙනවා. මම කිව්වා ඒ සැප වේදනාව කියන්නේ හීනයක්. ඇති වැඩක් නැහැ. ඔක දුකට පෙරලලා දෙනවා. ඊට සමාන්තරයි. ඔය දෙන්නම එකට ඉන්නේ. මම ඒක නිසා කියමනක් ලියලා තිබ්බ කොයි බහරි තැනක ඔය සදාම් මල් හරි කියමනක් ඇතුලේ සැප වේදනාවට මගුල් ගෙදරට ආරාධනා කරාම දුක් වේදනාවත් එක්කම එන්නේ. මොකද හේතුව ඒ දෙන්නම නෝනයි මහත්තයයි. අර එක්කෙනෙකුට ආරාධනා කරන් දෙන්නම එනවා වගේ. දැන් නෝනට හරි මහත්තයට හරි වෙනම ආරාධනා කරන්න බෑනේ. එක්කෙනෙකුට ආරාධනා කරන් දෙන්නම එනවා. ඒ වගේ තමයි. මේ දෙන්න එකට ඉන්නේ. ඒ නිසා මට සුඛ වේදනාවක් එපා දුක් වේදනාවක් එපා. ඒතකොට කෙනෙක් හිතන්න පුළුවන් ඔක ඔය බනට කිව්වට මේ දැන් සතුටු වෙන්නේ නැද්ද දැන් දුක් වෙන්නේ දැන් සතුටු වෙන්න පුළුවන්. දැන් වෙනදටත් වැඩිය හොඳට සතුටු වෙන්න පුළුවන්. වෙනදටත් වැඩිය හොඳට දුක් වෙන්නත් පුළුවන්. වෙනදටත් වැඩිය හොඳට සතුටු වෙන්නත් පුළුවන්. දැන් ඔය කිව්වට ඔය සුඛ වේදනා දුක් වේදනා නැති වුණාට ඔය ආම්දුරු සින්දු අහනවනේ. අපෝයෝ මට එක වෙලාවට ඉඳලා නිදිමත යන්න සින්දු අහන වෙලාවල් තියෙනවා. කම්මැල නිසා අහන වෙලාවල් තියෙනවා. අර්ථ සම්පන්න දේවල් අහන දේවල් තියෙනවා. නිකන් අනර්ථකාමී දේකුත් මේ මොකද්ද කියලා බලන්න අහන වෙලාවල් තියෙනවා. ඉතින් එක දෙයක් ඒක මට ස්වාධීනයි. මට හිතුනොත් අහන්න නැත්නම් නිකන් ඉන්නවා. ඒකට මට මේ ලිමිට් දාලා නැහැ මම. දැන් හොඳට අහන්න පුළුවන්. දැන් හොඳට සතුටු වෙන්න පුළුවන්. හැබැයි වෙනසක් තියෙනවා. මොකද්ද වෙනස? දැන් අල්ලන්නේ අඬුවෙන්. තේරුණා නේද? දැන් අඬුවෙන් අල්ලන්නේ. අඬුවෙන් අල්ලනකොට මොකද වෙන්නේ? ඊටාම රස්නේ ගිනි පොකුරු භාවිතා කරනවා අඬුවෙන් අල්ලන්නේ. දන්නවා හොඳට දන්නවා. දැන් දගලා තියෙන ඔය යකඩ භාණ්ඩ වලින් යම් දේවල් නිෂ්පාදනය වෙන කම්හල් වල තියෙන අති ආනක යකඩ ගුලි රත් වෙච්ච ඒවත් එක තමයි වැඩ කරන්නේ. හැබැයි ඔක්කොම ඒගොල්ලෝ පුච්ච ගන්න නැතුව වැඩ කරනවා. එකක් තමයි ඒගොල්ලෝ ඇඟට පුළුල් ආරක්ෂාවක් ඇති කරගෙන ඉන්නවා. අනිත් එක තමයි මේ ඒගොල්ලෝ අඬු පාවිච්චි කරනවා. අන්න යථා අවබෝධය වෙනවා. යථා අවබෝධය කරගත්ත උත්මය මේ දේවල්ම පරිහරණය කරනවා. ආර්ය ශ්‍රාවකයෝ මේ දේම පරිහරණය කරනවා.
ඒ ජීවිතම ගත කරනවා. හැබැයි අඬුවෙන් අල්ලන්නේ. ඒකනේ බුදුහාමුදුරු දේශනා කරේ අල්ලේ තුවාලයක් නැත්තම් විස ඕන තරම් දුර ගෙනියන්න පුළුවන් කියලා වචනේ. ගොඩාක් ගැඹුරු කතාවක්. ඕක හොඳට මතක තියාගන්න. අවබෝධයටපත් වෙලා මේ ගිහි ජීවිතේ කරන කියන දේවල් අඩියක් ගන්න එකත් මිනිස්සු කරයි. මාර්ගඵල ලැබලා අඩිත් ගහනවා. නැත්තේ නෑ. පුරුද්දක් වෙලා ඉන්නවනම් යාළුවොත් එක්ක ඉන්නවනම් අඩියක් ගහන්නත් පුළුවන්. මාර්ගඵල බුද්ධ කාලෙත් ගහලා තියෙනවා බණ පොතේ තියෙනවා. නැත්තේ නෑ. රාබීපු කතා තියෙනවා. මාර්ගඵලලාභීන් බණ පොතේ තියෙනවා රාබීපු කතා තියෙනවා. මාර්ගඵලලාභීන් ධර්මල්ලු හදාපු කතා තියෙනවා. නැද්ද? තියෙනවා. හැබැයි ඒගොල්ලෝ ඒව අඬුවෙන් අල්ලන්නේ. වැද්දොත් එක්ක විවාහ වෙලා හිටපු කාන්තාවෝ ඉන්නෝ මාර්ගඵලලාභී අය. වැද්දගේ මස් ටික උයනවා. සත්තු සමහරලාට මරලා දුන්නාම මේ කෑමෝ හදලා දෙනවා. සත්තු මරන්න ඊතල ටික හදලා දෙනවා. ඊතල ටිකයි දුන්නයි ඔක්කොම හදලා දෙන්නේ වැද්දට මාර්ගඵලලාභියා. ඉතින් හරි ප්‍රශ්නයක් නේ. පංචශීලයේ රකින්නයි කියලා නෙමෙයි මාර්ගඵලලාභියාව පෙන්නලා තියෙන්නේ. ආනන්තරයේ පාප කර්ම, පංචානන්තරයේ පාප කර්ම කරන්නේ නැහැ කියලා. තේරුණාද? පංචශීලයේ රකින්නවද නැද්ද කියන එක නෙමෙයි. දීලා තියෙන බුදුහාමුදුරුවෝ කියන පංචානන්තරයේ පාප කර්ම කරන්නේ. ඒ වගේ දුෂ්ට වැඩක් කරන්න ලොකු හිත අන්තගාමී වෙන්න ඕන. සංඝ ભેදයක් හදන්න, සංඝයා වහන්සේලා අතර කොටවන්න. බුදුන් ඇගේ ලේසලවන මව්පියන් ඝාතනය කරන්න. ඒ වගේ දේවල් කරන්න මහා දරුණු මහ කැත හිතක් තියෙන්න ඕනනේ. කියලා කියන්නේ ඒව කරන්නේ. දුෂ්ට හිතවිලි ප්‍රාථමික හිතවිලි පහළ වෙන්නේ නැහැ. ඒ ප්‍රාථමික විදියට වැඩ කරන්නේ. ඒ නිසා ධර්ම අවබෝධය කරගත්ත කෙනෙකුට මොන තරම් දොසක් කවුරු කිව්වත් මම දන්නවා එහෙම වෙන්නේ නැහැ, එහෙම දෙයක් නැහැ කියලා. මොකද හේතුව මම දන්නවා ඒ මයින්ඩ් එක වැඩ කරන රේන්ජ් එක මම දන්නවා. කවදාවත් ඒක එහෙම දෙයක් නෙමෙයි කියලා මම දන්නවා. ආවල් කෙනා ලෝභයි කියන්න පුළුවන්, ආවල් කෙනා ද්වේෂයි කියන්න පුළුවන්, ආවල් කෙනා දුෂ්ටයි කියන්න පුළුවන්. මම දන්නවා යාගේ හිත එහෙම අන්තයකට යන්න බෑ. අන්තයේදී ඒක කැඩලා යනවා කියලා මම දන්නවා. දැඩි අන්තයකට වැටෙන්න පුළුවන් පුහුදුන් සිත. පුහුදුන් සිත අන්තගාමී වෙන්න පුළුවන්. ආර්ය ශ්‍රාවක සිත කවදාවත් අන්තගාමී වෙන්නේ නැහැ. ඇයි දැන් මේ දේවල් කිව්වේ ඇයි? මේ දේවල් වලින් තමන්ගේ මනස ඍජු වෙන්නේ නැත්නම් ඔබ සත්‍ය අවබෝධ කරන්නේ නැහනේ. නැත්නම් හරහට බලාගෙනම ඉන්නවා. නැත්නම් ඔය මල විකාර ඔළුවට දාපු ඒවා තියෙනවා. ඔය දාපු ඒවා හිස්සෙන්නේ නැති නිසා ඔය બ્લોක් වෙනවා. ඔය හිර වෙලා බට. හරියට ඕගොල්ලන්ගේ අර සිංක් එකේ එහෙම අමාලාට වතුර හිර වෙන්නේ. හිර වුණාම බ්ලොක් එක ඇරියේ නැති වුණොත් මොකද වෙන්නේ? ඔය වතුර ටික පිරලා පහ වෙවි දිනනවනේ. ඉතින් පොඩි දෙයක් තමයි බ්ලොක් එකක් අරින එක. නමුත් බ්ලොක් එකක් ඇරියාම ලොකු දෙයක් බැහැලා යනවනේ මෙතනින්. ඒ වගේ තමයි සමහර උදවියගේ යම් දේවල් තියෙනවා මනක්කල්පිත බ්ලොක්ස්. ඒව ඇරියේ නැති වුණොත් ඒ ජීවිතය අවබෝධ වෙන්නේ නැහැ. විකාරයක් ඔළුවේ දාගෙන ඉන්නවා. ඉතින් බෞද්ධ පිරිස කියලා කියන්නේ පුදුම වාසනාවන්ත පිරිසක්. ඒත් ඒකේ ප්‍රයෝජනය ගන්න නැති නිසා පුදුම වාසනාවන්ත පිරිසක්. තථාගත ධර්මය කියලා කියන්නේ මහා ඖෂධයක්. හැබැයි ගැළපෙන විදියට ගන්න ඕන. මේක ෆාමසියක් තමයි. ෆාමසියේ තියෙන ඔක්කොම බෙහෙත් බොන්න එපා. තේරුණාද? ෆාමසියේ තියෙන බෙහෙත් ඔක්කොම ගේන්න එපා. වෛද්‍යවරයෙක් හම්බ වෙන්න, පරීක්ෂණ සිද්ධ කරන්න, හරියට බෙහෙත ගන්න. එතකොට හොඳ වෙනවා. ෆාමසියේ තමයි මේක ඔක්කොම බෙහෙත් කියලා කට්ටිය පොර කකා මේ බෙහෙත් බොනවනේ. බෞද්ධයෝ පොර කකා මේව පිළිපදිනවා. හොරකකම වේද බොනවා. ලෙඩ වෙනවා කට්ටිය.
මොකද කියලා ඇහුවා. පොතේ තිබ්බා අපි මෙච්චර කාලයක් කරා කෝ ප්‍රතිඵලයක් නැහැ එන්න ලෙඩ වෙනවා කියනවා. එන්න ප්‍රශ්න. පටලැවිලා. එහෙම නෙමෙයි. හරි වෛද්‍යවරයෙක් හම්බෙන්න. මට ඕන අදහසක් තිබුණේ මේක ජීවමාන කරගත්ත මිනිස්සෙක් ඕන කියන දේ මට පොඩිම කාලේ තිබ්බනේ. ඒක මහ පුදුම දෙයක්. මම දන්නවා මේ වැඩේ හරියන්නේ නැහැ. මේ පොතේ තිබ්බට මේක මට තේරෙන්නේ නැහැ. ඒක මම තේරුම් ගන්නේ පොතෙන් 125ක් තේරුම් ගත්තොත් 175ක් මං අතින් දාන්නේ කියලා මට තේරුණා. ඔයත්තන්ට ඒක තේරෙලා නැද්ද? ඔයත් පොතක් බලනකොට 125ක් 10ක් තමයි ඔයත් පොතෙන් ගන්න. 175ක් ඔබේ මනක්කල්පිතේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඔබට ඉංග්‍රීසි භාෂාව හරියට බැරි නම් ටිකක් නම් පුළුවන් පොඩි අර්ථ ටිකක් නම් ඉංග්‍රීසි භාෂාවට වචන වලට දීලා තියෙන්නේ. ඔබට ඉංග්‍රීසි පොතක් කියද්දි ඒක ෆීල් වෙන ස්වභාවය අඩුයිනේ. ඇයි ඔබට මේ ඉංග්‍රීසි වචනයක ඒක සමහරලාට එකයි දන්නේ ඇයි මේ වචනේ තේරුම මේක. නමුත් ඒ වචනේ භාවිතා කරන දහසකුත් තැන්වල දහසකුත් හැඩවල වලට ඒව දන්නේ නැහැ. එතකොට ඔබට ඒකෙන් ඇති වෙන දේ දැනෙන දේ අවම වෙනවා. අන්න ඒ වගේ තමයි පෙනුතුනේ. මේ භාෂාව පිළිබඳව මේ ශාස්ත්‍රයන් පිළිබඳව ඒ කාලයන් වලදී ඒ රටාවන් වලදී භාවිතා කරපු ආකාරවල අවස්ථානුගතව කුජලානුගතව චරිතානුගතව බලද්දී මේවා මහා පුදුම දෙයක් වෙනසුනේ. ඉතින් ඒ නිසා ඔබ හිතන්න එපා ඔබ පොතක් බලද්දිවත් 100%ක් එනවා කියලා. ඉතින් මේ මගේ ධර්මය අහගෙන ඉන්නවා ඉතින් වැරදි කෝණයෙන් බලන අය ඉන්නවා හරි කෝණයෙන් බලන අය ඉන්නවා තේරෙන අය ඉන්නවා නොතේරෙන අය ඉන්නවා. දැන් ඔන්න දවසක් ආවා ධර්මයේ හොඳට අවබෝධය තියෙන 5 දිනක් විතර ආවා. ඉතින් ඒගොල්ලන්ගේ එක තව මහත්මයක් එක්කන් ආවා මේ ආනං මේ සම්මුති විදියට යන්නේ මේ හාමුදුරන්ගේ පරමාර්ථ ධර්මය අහන්න කියලා. දැන් ඒ අර 5 දිනක් අහගෙන ඉන්නවා අනිත් කෙනත් අහගෙන ඉන්නවා. අහගෙන ඉන්න ගමන් දැන් අර 5 දිනාට මං කියන එක හොඳට තේරෙනවා. නමුත් අර 6 වෙනි කෙනාට ආපු කෙනාට තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැති නිසා මගේ මූණ දිහා බලන් ඉන්නවා. බලාගෙන ඉඳලා තමන්ගේම ඉතින් ඥාති ටිකනේ අනිත් අය ඒගොල්ලන්ගේ මූණ දිහාත් බලන් ඉන්නවා. මේක තේරිලාද කියලා බලනවා. දැන් තමන්ට තේරෙන්නේ බලනවා හාමුදුරු කියන්නේ මොකද්ද බලනවා අනිත් අය ඔළුව වනනවා. ඈ මොකද ඔළුව වෙනුවේ මට තේරුන්නේ නැහැ නේ. ඒක එහෙම තමයි. මම දවසක් ගිහිල්ලා ඒක අම්මා කෙනෙකුට ධර්මයේ ඒ අම්මට විතරක් යෝගී වෙන්න ධර්මයේ දේශනා කළා. අනිත් අය ඔක්කොම කිව්වා හාමුදුරනේ අපිට කිසි දෙයක් තේරුන්නේ නැහැ කිව්වා. හැබැයි අර ධර්මයේ අහපු අම්මා ඒ අමර 100%ක් ඒක තේරුණා. එහෙමනම් මේ සංනිවේදනයේ වචන වලින් නෙමෙයි යන්නේ. හෘදයාංගම සංනිවේදනයක් කරගන්න. ඉතින් මාගේ සම්මුතියට වෙනස් වූ විකෘතියට අවුන්කන් දුන්න ඔබ හැමට ස්තුතියි. සම්ප්‍රදායට අනුකූලව මා විකෘතියක් කරන බව තරයේ මම විශ්වාස කරනවා. මොකද හේතුව කාක්කන් මැද කොහො කීම ලොකු වරදක්. එහෙම නේද? සම්ප්‍රදායික සම්මුති කාක්කන් මැද කොහො කීම ලොකු වරදක්. ඉතින් ඔබත් තව දුරටත් කාක් කියමින්ම ඉන්නවද නැත්නම් කෝ කියලා කෑ ගන්න ලෑස්තිද? ඒක ඔබ තුලින් ඔබේ ආධ්‍යාත්මය වෙනස් කර ගැනීම පිළිගැනීමෙන් නෙමේ ඔබේ ආධ්‍යාත්මය ඔබටම ස්වාධීන වූ ආකාරයකට අවබෝධ කර ගැනීමෙන්. පංචානන්තරීය පාප කර්ම නොකරන මිනිසෙක් වෙන්න. පුතඥ එකෙක් මම විශ්වාස කරන්නේ. මූ සහෝදරයා වුණත් සහෝදරිය වුණත් අම්මා තාත්තා වුණත් අමු පුහුදුන් භාවයෙන් යුක්ත නම් මම විශ්වාස කරන්නේ මුන් ඕනම වෙලාවක මේ හිත පංචානන්තරීය පාප කර්ම කරයි. ඒ කියන්නේ පුහුදුන් හිත කියන්නේ මහා කැත හිතක්. ඒ නිසා සමහර අයගේ හිත පෙනුතුනේ නිවන දක්වාම දියුණු කරන්න බෑ. කොච්චර වෙර දරුවත් බෑ. බුදුහාමුදුරු කොච්චර ආදරෙන් හිටියද කෝසල මල්ලිකාවට කොසල් රජතුමාට කොච්චර ආදරේද කොච්චර හිතවත්ද.
නමුත් නිවන් දක්වන්න බැරි වුණා පින්නතුනේ. ඒ නිසා අපිට උපකාරක දායකයෝ වෙන්න පුළුවන්. එහෙම දක්වන්න බෑ. එයා పూర్ව ජන්මයෙන් ගෙනාවු පාරමී බලය මේ ආත්මෙන් අවසන් වෙන්න නම් තියෙන්නේ. එයා අවසන් වෙනවා. එහෙම නැත්නම් අවසන් වෙන්නේ නැහැ. තේරුණාද? එහෙම නැත්නම් අවසන් වෙන්නේ. අවසන් කරන්න තියෙන හේතු සම්පත් තියෙන කෙනෙක් විනුතුරු වචන 10 කතා කරන්න ඕනේ. එයා අවසන් වෙනවා. හේතු සම්පත් තියෙන කෙනෙක් වචන 10 කතා කරනවා. හේතු සම්පත් අඩු නිසා තමයි ගොඩක් කතා කරන්නේ. ඉතින් මේ වචන කාටත් කොයි වෙලාවකදී හරි උපකාරයක් සලසන වචන මේකක්වත් විසි කරන්න දේවල් නැහැ. ගියක් හැදෙන්නේ නොයෙකුත් අමුද්‍රව්‍ය රාශියක් එකතු වෙලා. ඔබේ තුල ජීවිතේ දහම ගොඩ නැගෙන්නේ මේ සියලුම ධර්ම කරුණු වල අවසානයේ මිටි කරලා ගන්න සම්පින්නනේ. මේ එකක්වත් හලන්න එපා. මේ හැම දෙයකින්ම පරිපූර්ණ අවබෝධයක් ඔබට තියෙන්න ඕන. ඇත්තටම හිත ඔබට හදන්න බෑ. ඒක ධර්මයට තමයි හදන්න පුළුවන්. ඒක නිසා තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ 100%යි කල්යාණ මිත්‍රත්වය. සිත තියෙන සමහරලාට ඔබේ අත දිග මදි සීමාවකින් වෙන්නේ නැති. ඒ කියන්නේ අත දික් කරාම ඊට වඩා ටිකක් ඈතින් වෙන්නේ නැති හිත තියෙන්නේ. එතකොට ඒක හදන්න පුළුවන් ඔබට නෙමෙයි. ඔබට නොපෙනෙන ඔබට ටච් කරන්න අල්ලන්න බැරි සීමාවේ තියෙන හිත හදන්න පුළුවන්. ඒ හිත ඉක්ම වූ කෙනෙකුට පමණයි. සද්ධර්මයට පමණයි. ඒ නිසා ඔබේ අතට වඩා උසින් තියෙන දෙයක් ඔබේ හිත. ඒ හිත හදන්න ඔබේ අතටත් වඩා ටිකක් උස් වෙච්ච ඉහළට ගියපු කෙනෙකුට ඒ හිත හදන්න පුළුවන්. ඒක නිතියට අපේ අත මදි දිග මදි දෙයක් අපි ගන්න ගියාම අපි මොකද කරන්නේ? එක්ක උස කෙනෙකුට අපි කියනවා ඔන්න ඒක අරන් දෙන්න කියලා. එහෙම නැත්තම් අපි උපායශීලීව කෘත්‍රිම උසක් හදා ගන්නවා. ශක්තිමත්ව. සමහර අය නම් ඉතින් කොන්ද කඩා ගන්න උසත් හදා ගන්නවා. එතකොට පුටුවක් වගේ තියාගෙන නේද? කකුල් කඩාගෙන පිටවෙනවා. එසා ටිකක් ඉහළින් තියෙන සමහර අයට තේරෙනවා මට කන්ට්‍රෝල් කරන්නත් බෑ කියලා හිතනේ. අන්න එතකොට ධර්මයේ මහන්න. එතකොට ධර්මයේ විසින් ඒ පාලනය ගනි. තේරුණා නේද? මට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් ටිකක් මම කන්ට්‍රෝල් කරගෙන ගිහිල්ලා මට කන්ට්‍රෝල් කරන්න බැරි හරියක් ආවා. මම ඒක දෙනවා ගුරුවරයාට. ඒක දෙනවා මම ධර්මයට දෙනවා. දිගටම ගෙනියන්න. අර මගේ කන්ට්‍රෝල් එකෙන් එහා තියෙන ටික ඒක සාධාරණ න්‍යායයකට වැඩ කරන නිසා ඒක විවෘත භාවයට ධර්මයට දුන්නාම ඒක ස්වභාවයෙන්ම නිවැරදි මාර්ගයේ ගමන් කරනවා. ඒ ඉතින් අර මම කන්ට්‍රෝල් එකෙන් එතන අයින් වෙලානේ තියෙන්නේ. එතකොට ස්වභාවික තත්වයකින් ඒක ක්‍රියාත්මක වෙලා නිරුද්ධ වෙලා යනවා. එනිසා ධම්මං විනානත්ති සුඛානත්තා ධර්මයේ හැරණ වෙන සැපයක් නැත. ඔබේ නිවන ඔබ සලසා ගන්න
අපි ඔබට මඟ කියන්නෝ වෙමු. හැමදෙනාට සම්මා සම්බුදු සරණ වේවා. සුවපත් වේවා. අද දවසේහි පින් ඇති දායකත්වය පිළිබඳව අපි සිහිපත් කරන්න කැමතියි. අද දවසේ දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරනු ලබන්නේ යමුනා වීරසේකර පින්වත් මහත්මිය. එතුමියටත් නිදුක් නිරෝගී සුවපත් භාවය මුලින්ම ප්‍රාර්ථනා කරමින් එම පවුලේ පින්වතුන් මෙම දායකත්වයේ දැරීමේ ප්‍රධාන අරමුණ බවට පත්වන්නේ මේ මාසෙ 31 වන දින ගුණ සමරු පින්කමක් යෙදෙනවා. ඒ තමයි එම පින්වතුන්ලගේ ආදරණීය එම ස්වාම පුරුෂයා එහෙම නැත්නම් පියාණන් වහන්සේ ඥාතිවරයා වශයෙන් සලකන ඒ උපාලි ආනන්ද පෙරේරා පින්වත් එතුමන්ට සාංශාරික වශයෙන් භව ගමන සුගතිගාමී වීමට යහපත් වීම පිණිස එතුමන්ට මේ පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කිරීම. එතුමන් බොහෝම දැහැමි ලෙස සත්පුරුෂ ලෙස කටයුතු කරපු කෙනෙක්. ඒ වගේම මේ රටේ බැංකු ශාස්ත්‍රයේ ඉහළ නිලයක් ඔසවමින් කටයුතු කරපු කෙනෙක්. එතුමන් අප අතරේ සමුගෙන වසර 2ක් සිහිපත් කිරීම නිමිති කරගෙන ඒ උපාලි ආනන්ද පෙරේරා මැතිතුමාගේ භව ගමන සපවත් වේවා, කල්යාණ මිත්‍රත්වයේ ලැබේවා, නිවනින් සැනසේවා, දුගතියක සිටීනම් සැපයටපත් වේවා, සැපෙන් සැපයටපත් වේවා, ප්‍රාර්ථනීය බෝධීන් නිවනින් සැනසේවා කියන උතුම් ප්‍රාර්ථනාව. ඒ වගේම සෝමපාල වීරසේකර පින්වත් පියාණන් වහන්සේගේත් භව ගමන සපවත් වේවා, දුගතියක සිටිනම් සැපයටපත් වේවා, සැපෙන් සැපයටපත් වේවා, ප්‍රාර්ථනීය බෝධීන් නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනාව. ඒ වගේම වංශ පරම්පරාගත සියලුම ඥාතීන් සාංශාරික වශයෙන් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම විශේෂයෙන් ආශිර්වාද කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ රුවණී සමරකෝන් දියණියට තුන්වන්ගේ ආශිර්වාදය ලැබේවා, සතරමේ ආශිර්වාදය ලැබේවා, සියලු යහපත වේවා කියලා ඒ දියණියටත් ආශිර්වාද කරනවා. ඒ වගේම මේ පවුලේ හැමදෙනාටමත් ශ්‍රී ලංකා වාසී ලෝක වාසී ධර්මයට ලැබි හැමදෙනාටමත් ආයුර ආරෝග්‍ය සැප වර්ධනය වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් සිත පතනවා. අද දවසේ දායකත්වයේ දෙමුණු යමුනා වීරසේකර පින්වත් පැතිණියටත් ආයුර ආරෝග්‍ය සැප වර්ධනයම සැලසේවා, දීර්ඝායු සම්පත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමින් හැමදෙනාටම සුවපත් භාවය පතනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti පඤ්ඤාවන්තස්ස හේතුච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සම්බුදු සරණ වේවා. සුවපත් වේවා. සුවපත් වේවා. සුවපත් වේවා.